I want to pay. Smart padangkan ini dia, bujuri yang santai bela, apa bujuri yang villa mesinnya ke on kerjaan mau dia pelangi. Hari ini, ada mana ada kerjaan yang kita lagi be? Amaiti utte ke paper reka. Amaiti utte ke paper Misi විතරක් බැලුවොත් එහෙම අර්ධවාර පරීක්ෂණය අනකොට දැන් මේ මෙතින් 2019 දකුණු පළාත් සභාවේ අර්ධවාර පරීක්ෂණ ප්‍රශ්නපත්‍රය ඒක පාඩම් කීයකින් ප්‍රශ්න තියෙනවා දෙකකින් දෙකකින්ද කියලා බලන්න හොඳට බලන්න තුනකින් තුනකින් පාඩම් තුනකින් කියන එකේ අන්තිම ප්‍රශ්න තියෙන්නේ දැන් මේක අපි දෙවෙනි කොටසට ගියාම ඒකේ අටවෙනි ප්‍රශ්න තියෙන්නේ බලන්න මොන පාඩම් වෙන්නේ කියලා අටවෙනි ප්‍රශ්න හස්තේ තුන්වෙනි පාඩම Tunggu nih padamnya. Ikan apa ini? Sanskuti guru mana ini padamnya? Karena saya dengar api sanskuti guru mana padam? Padam apa ini yang kerela nih? Kurikulum yang biasa sama yang kerela di ini. Baik, ekor itu mereka rukun juga liatnya kurwa. Karena, kata akar putih itu mereka sangat cakar karena kurwa. Karena, balak ini mulai dari sangat cakar karena ini. Dakulu pala tadya pada departemen itu ada barang pariwisata jelas dahan abe. Karena, dengan aku ramain nona, Mei masih di bandar nih, mana Mei ketemu sangat takar, kan? Oke lah. Saya ke dekat kota sekarang nih, ada tiute, piti pas hati ena tiketnya itu, ada pitu tuh nanti. Oh, mang itu dia lagi lah, Mei Mei kan jadi anak dulu lah, Mei dia dari kota sekarang aku udah, Mei pasti lihat anak dulu, Mei itu dia, Mei tinggal lihat. Boleh kali itu na prasne ya, ne? Mejasa lamai kok nasti karan ne pa? Ada? Dek, matagian na kogol danna wana me pitu asu pitu ekasiya bis. Meja wasol na mejasa boleh dia lagi. Me. Ekasiya bis se siar kota kia ke? Har kia. Kia ke? Danna. Danna. Insa damar parana vidya te bot pola pola kada na kok nasti karan ඔගොල්ලෝ දැනට ඔගොල්ලෝ පාවිච්චි කරන පිටු 100 කටකට රුපියල් 170කට 160කට වගේ ගස්තු පොත් තමයි ඔයගොල්ලෝ ගාව තියෙන්නේ දැන්ට පාවිච්චි කරන්නේ. හරි දැනට වෙළඳ පොලේ දැන් මේ දවස්වල වෙළඳ පොලේ තියෙන පිටු 100 කටකට රුපියල් 400ක්. එච්චර ගන්නද සර්? ඔව් ඒ දෙකද බලන්න දැන් මම කියන්නේ ඒක ළමයි තමයි පරණ විදිහට වැඩ කරන්නේ. Meru lata itu emelian mana katanya pura pola pura emelian, ne? Tapi atara malu kamu tuh buat tarang tini, bocil lebih lain, ne? Hai, balik mau apa sih dekat ini? Berarti ogollo kita lah cara nono ngebaca ne? Sialu mau prasna walta pilutur sapaya ne? Eka kordes ya? Kalau ini kordes sialu mau prasna walta pilutur sapaya. Dan lama ya pake, aku mau utar lihat dulu ya pake zaman dan ini lama itu tahaya. Kalau satu lagi, mudah ya, satu saja. Langkawi wada paranim govitan samaya lesa selakenne. Himagavai. Govitan krama dekai ini tiennne. Henwaga. Mandagol. Oh, itu kan langkawi paranim govitan samaya apa? Hen govitan. Ikat tawanan makian itu di mana? Hen govitan tawanan makian? Goda govitan. Goda govitan.
Bodha Govind tanah kiala tibuna, Hen Govind tanah kibat thariya. Tapi tanah Viva gawa kiane Mata Govind tanah. Mata Govind tanah Viva gawa dekamika. Kapu aga kiri makin kata ini, sutre ini Hen waga. Hari ini. Hari ini. Jadi prasne, Toni gal selipie, akala hasa yanuin sangan. Peter dah lama sekali, yang lain, Govia wagakaran ni guna kahar ni matul. Eyalah akalahasen itu mahakannya dihari mahakannya eyalah kannya pavici kerla watura ta itiri vela tiinang wewule eyalah madukannya kerla. Ini kan jale, jalannya mana? Pramana mataram jalannya tiada mana? Ini arah kanan dekat agak kiri mata amat teror jalannya tiada mana? Jalan bahasa mata tamai, mata kanannya tiada nih. Ini kanan puna ku agak keran puluan nih udah ini dari prasarana itu orang ini udah ya mana mata tadi puna? Akala hasa, mata hasa, pita dala hasa, akala hasa kiri maha kanannya, mata hasa kiri mata kanannya, pita dala hasa kiri jala kanannya. Mereka tiada tori galah. Selipi, utara ke hari itu hari dah kan? Hari se. Apa yang anda tunggu ni pasti kan? Egalah si, wanita antara kerana ada bisnis serve nisam, minneri dewi yang lesa, pidum lebu, anuradha puruyuge pala kaya kau. Mahasenraju. Mahasenraju, egalah si, Mahasenraju. Nih, apa samaan lama ini bodi amat terjadi mana boleh? Mahasen minneri dewi yoge lama terjadi. Karena yoga ni kan amat sekali nak buat, nampak ni ada agam orang orang ni punu pelihara kat tu. Anuradha punu ini pasti. Kalau naru. Pasti tambah deh ni ya. Ya apa tu? Kurunengel, kampul, kote, mahanu. Nih, apo? Daya, aku daya kugat koma. Nee, itu le mahasen kira kan rajatuma itu le ni mana mei yuve. Karena tu orang tu tamadanne yuga dekat ke pala pelita. Nee, deng, dutu gayamu, mahasen, walagamba, dewanam pietis, wasab, manavam, palavanasen. Dewana sen, ni palaman khas semua menjadi katanya, evo kau katanya anuradha puri pa. Mahaparakrama bahu, palaveni vidya bahu, nishanka marga, parakrama paati, jaya bahu, evo tidak illa, korona lori pa. Apa yang hatar ini pa, apa itu dia hamatamai, ubarnanya be raja dahani balu paat juga. Sir, itu kita Sita bagian nade. Sita orang kira kat tiada mana Sita orang kira rajaan tu pun rasanya Sita orang kira rajaannya tiada mana Raika orang kira rajaannya tiada mana Sigiri kira rajaannya tiada mana Maga orang kira rajaannya tiada mana
යාපනයේ කියලා රාජධානියක් තියෙනවා. හැබැයි ඒ රාජධානි පැවති ඉතාම කෙටි කාලයක්. දැන් උදාහරණයක් සීගිරිය රාජධානියක් කරගෙන හිටි එක පාලකයා. කාශ්‍යප රජ. කාශ්‍යප විද. කාශ්‍යප රජ. සීතාවක රාජධානිය පාලකිය දෙන්නයි. සීතාවක මායාදුන්නේ සහ පළවෙනි රාජස. හරිනේ. මේ පන්තියේ නේද ගඩුවෙක් හිටියේ මට තාම මතකයි 6 දීම කිව්වා අර මාධව රාජධානි පාලකියෝට කවුද කියන්නේ? Thank you. අන්න හරි මට මතකයි නේද? මාධව රාජධානි පාලකේ මුණ්ඩයි. මහානාග රජුරෝයි ගෝඨාභය රජුරෝ යකාල 30 කවන් 30. අපි දුටු කරමු. ඒ නිසා ළමයි අපි දැන් මේ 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 ප්‍රධාන රාජධානි ටික ගණනේ බලනකොට මේක මොකට අතෑරගෙන යන්නේ? ඒ දරුවෝ කිව්ව කාරණේ මේවත් රාජධානි තමයි. හරිනේ. දැනට ඔබ දන්නේ අනුරාධපුරයේ පොළොන්නරුවේ පාලකයෝ කිහිප දෙනෙක් ගැන විතරයි. හතරවෙනි පාඩමට ගියාම තමයි ඊළඟ රාජධානි ගැන සාකච්ඡා කරන්නේ. හරි. හතරවෙනි ප්‍රශ්නේ. අතීතයේ පැවති වෙළඳ නගර ඓතිහාසික මූලාශ්‍රය වල හඳුන්වා ඇත්තේ කෙසේද? වෙළඳ නගර නිගම ලෙස වෙළඳ නගර හැඳින්වුවේ නිගම ලෙස. එහෙනම් මට කියන පුතේ මොනවද මේ ඌග කියලා කිව්වේ? වෙළඳ සංවිධාන. වෙළඳ සංවිධාන මතකද? අර නානා දේශී නගර එතකොට නිගම පට්ටන ගම් වෙළඳ නගර වෙළඳ ගම් නේද? එහෙනම් මට කියන්න මේ මොනවද මේ පිටබිම ලෙස හැදින්නේ? පිටබිම කියන්නේ හේ නැහැ මොකද කියන්නේ? පිටබිම කිව්වේ හේනට. හේන පිටබිම කියලා හඳුන්වලා තියෙන්නේ කොහේද? මොනවගේ තැනකටද? සෙල්ලිපිවල හේන හඳුන්වන්නේ පිටබිම් කියලා. මතක් වුණා නේද? සෙල්ලිපිවල තමයි පිටබිම් කියලා කියන්නේ. ඒක හේන. හරි. යනවා අපි පස්වෙනි එකට. තෝපිටිගම වෙළඳ පොළෙහි සිදුවන අකටයුතුකම් නතර කිරීම සඳහා හතරවන උදේ රජු විසින් පිහිටුවනු ලැබූ සෙල්ලිපිය කුමක්ද? කටයුතු පාලනය කරන්න හතරවෙනි උදේ රජු විසින් කෝපිටිගම වෙළඳ පොළෙහි කරවල තියෙන සෙල්ලිපි වඳුරු ටැබ්ලට්. එන මට කියනකො ළමයි මිහින්තලේ පෝරලිපිය මොනවද තිබුණේ? මිහින්තලා පෝරලිපිය විහාරස්ථානවලට ලැබෙන මුදල් ගැන සංඝයා හරි ඕකට වාර්තා. ඒකනේ මූල්‍ය කළමනා කරන්නේ නේද? මූල්‍ය කළමනා කරන්නේ. මේකේ තියෙන්නේ විහාරයට දෛනිකව ලැබෙන මුදල් සහ එම මුදල් වියදම් කිරීම පිළිබඳ තොරතුරු ලේඛනගත කරලා ඒකට අස්සම් කරලා රහස්‍ය පෙට්ටියක දාලා තියන්න කියලා තියෙනවා. මතකයි. ඉතින් ඒක අපි උත්තරේ ගලපගන්නේ අර මානවම්ම රජ සමය වන විට අපේ රටේ මූල්‍ය කළමනාකරණය හරිනේ හොඳ මූල්‍ය කළමනාකරණයක් පැවති බව සඳහන් වෙන සෙල්ලිපිය තමයි මිහින්තලේ පෝරු ලිපි. හරිනේ ඒ දෙක විතරයි ඔයාලට තියෙන්නේ මේ තෝණිගල සෙල්ලිපිය ගැන කතා කරන්නේ. පිටදඩහස මදේහස අකලහන දින තෝණිගල සෙල්ලිපිය.
කොණ්ඩ වට්ටවාන් සෙල්ලිපිය ගැන ඕගොල්ලන්ගේ පොතේ සඳහනක් නැහැ නෑ සර් නෑ ඔය කොණ්ඩ වට්ටවාන් කියලා කියන ළමයි මේ එකක් මේ විවාහ කිරීම සම්බන්ධ සෙල්ලිපියක් එක මම එක කියන්න ද ඔයගොල්ලෝ මායක දැන් පාඩ කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ මේ අර නිසිකාර සීසෑම දැන් සීසාරව කියන්නේ පස රූල් කරගෙන නිසි කාලෙට සීසෑම නොකළොත් ඒ අයගෙන් කලම් පහක දඩයක් අය කරනවා ඒ කියන්නේ කවුරුත් යායේ කුඹුරු යායේන හැම ගොවියම එකම කාලෙකදී සීසෑම කරන්න එහෙම එකම කාලෙ නිසිකාර සීසෑම නොකළොත් ඒ අයට කලම් පහක දඩයක් අය කරනවා කියනවා ඒක සඳහන් වෙලා තියෙන්නේ තෝණිගල සෙල්ලි. ඒක දාලා තියෙන්නේ පරිසරය රකින්න. දැන් අපි කුඹුරේ පස බුරුල් කරනකොටම වැසි කාලය આવුත් මොකද වෙන්නේ? තෝණිගල සෙල්ලි පිට කොණ්ඩ සෙල්ලි යනවා. අපි මීගවයන් නේ භාවිත කරලා නහුල් යදාගෙන විවගාව සඳහා පස බුරුල් කරන සීසෑම කරනවා. සීසෑම කරලා අද සීසෑම කරපු ගමන්ම හවසට හයියෙම වැස්සොත් මොකද වෙන්නේ? පස සෝදගෙන යනවා. හොදගෙන යනවා. පස හොදගෙන ගියොත් පස විසරු වෙනවා. පස විසරු වුණොත් ගොවියට කතා කරන්න බෑ. ඒ නිසා තමයි අද කාලේ නියෝගයක් දාලා දුන්නේ නිසි කාලේ. හරි වෙලාවට සීසෑම කරන්න ඕනි. නිසි කාල හැර වෙන කාලක සීසෑම කළොත් අනිවාර්යෙන් දඩයකට යටත් අනුරාධපුරේ රජට මහාචූලි මහාතිස්ස රජු ශ්‍රමිකයෙකු ලෙස වෙස්වලාගෙන කුමුරක අස්වනු නෙලීමට සහාය විය. මේ වාක්‍යය හරිද වැරදිද කියලා මට කියන්න. හරි සර්. මේ වාක්‍යය නිවැරදි. මේ වාක්‍යය පෙරපොතේ කොතනද මුදේ මේකට අදාළ උත්තරේ තියෙන්නේ? මෙතන මේකට අදාළ උත්තරේ තියෙන්නේ පෙළපොතේ කොතනද කියලා මට කියන්න. මහාචූලි මහාතිස්ස රජුරෝ වෙස්වලාගෙන කුඹුරක අස්වනු නෙලීමට සහභාගී වෙන ශ්‍රමිකයෙක් විදියට. පිටු අංක 14 තියෙන්නේ අත්තම් ක්‍රමයේ අන්තිම ඡේද අන්න හරි අමතක වෙයිද අරගෙන පොඩ බලන්න එතකොට මතක් කරවන්න ඩාරි කවදාවත් අමතක වෙන්නේ නැහැ කියලා මතක තියෙනවා හරිනේ ඊළඟට මානවම්ම කුමරු දෙවන දාඨෝපතිස්ස රජුගේ කුමරි සර් ඊට කලින් එක නෑ ඊට කලින් සිය දියණියන් රූපශාස්ත්‍රයේ දක්ෂයන් බවට පත් කිරීම දෙමව්පියන්ගේ වගකීම කියලා ලියවිලා තියෙන්නේ සහස්ත වස්තුූපකරණයේ කියන කෘතිය. මේ සමන්ත පාසාදිකාව කියලා කියන කෘතිය ලියන්නේ බුද්ධഘോഷ කියන ආමුදුරු. හරිද? දැන් ළමයි අපේ අපේ ඇවිල්ලා හෙළබසනේ. හෙළ අටුවා. හෙළබසින් තමයි ලියලා තිබුණේ අපේ පොත්පත්. හැබැයි දැන් ওই අපි අනුරාධපුරයේ වගේ කාලෙකදී විශේෂයෙන්ම නැගෙනහිර ආසියාතික රටවල් වල ප්‍රධාන භාෂාව වුණේ පාලි.
දැන් අපි ජාත්‍යන්තර අද කියන්නේ ඉංග්‍රීසි භාෂාව නේද? ඒ වගේ මේ පාලි භාෂාව තමයි ඒ කාල දෙකක් ප්‍රමුඛ භාෂාව. නමුත් අපේ රටේ භාවිත වෙන්නේ හෙළබස. ඒක අපේ භික්ෂුන් වහන්සේලා අවශ්‍ය වුණා මේ හෙළබසින් ලියලා තියෙන පොත් පාලි භාෂාවට පරිවර්තනය කරන්න. එතකොට අපි ඒ සඳහා උගත් භික්ෂුවක් සම්බන්ධ කරගන්නවා. එයා තමයි බුද්ධඝෝෂ හාමුදුරුවෝ. එතන බුද්ධඝෝෂ හිමියා අර පළවෙනි වතාවම එයා පොඩ පරීක්ෂා කරලා බලන්න බෑ මෙයාට මේ වැඩේ හරියටම කරන්න පුළුවන්ද කියලා මේ පරිවර්තනය කරන්න. එතකොට එයා මේ හෙළ අටුවාව පරිවර්තනය කරලා ලියන පළවෙනි ග්‍රන්ථය තමයි සමන්ත පාසාන්තිකාව කියන ග්‍රන්ථය. ඉස්සරහා පන්ති වලට යනකොට ඒක ඕගලන්ට ඕන වෙයි. අර අපි කොණ්ඩවට්ටවන් ටැම්ලිපේට් ගියා වගේ. මෙහෙම ඉතින් ඉදිරියේදී අනිවාර්යයෙන් මේ විෂය නිර්දේශ වෙනස් වෙන්න ඕන. දැන් සෑහෙන කාලයක් මේ නිර්දේශ ගියා. ඒ රටේ සාමාන්‍ය තත්ත්වයේ උදා වෙච්ච ගමන් නිර්දේශ ගොඩක් කරලා වෙනස් කරා. හරිනේ. ඊළඟ මානවම්ම කුමරු දෙවන ධාතුපතිස්ස රජුගේ පුතෙකි. වැරදි. ඇයි වැරදි? රජකම ගත්තේ දාටෝපතිස්ස එතකොට මානවම්ම කුමාරයා වෙස්වලාගෙන අප්‍රසිද්ධියේ ඉන්නකොට එම කුමාරයා ගැන හෙව්වෙක් වෙන තමයි දෙවෙනි ධාතුපතිස්ස. හරිනේ. එතකොට දෙවෙනි ධාතුපතිස්ස මේ කුමාරයා ගැන හොයනකොට තමයි කුමාරයා මෙතනදී දකුණු ඉන්දියාවට පලා ගියා. දකුණු ඉන්දියාවට පලා යන. හරිනේ. ඒ නිසා දෙවෙනි ධාතුපතිස්ස කියන්නේ මානවම්ම කුමාරයාගේ පියා නෙමෙයි. මානවම්ම කුමාරයාගේ පියා වෙන්නේ පලවෙන ශ්‍රී මාරශ්‍රී වල්ලභනම් පාණ්ඩ්‍ය ආක්‍රමණිකයා මේ රට ආක්‍රමණය කළා. ඒ ආක්‍රමණයේදී පළවෙනි සේන රජුගේ සහෝදරයා යුවරජු නේ මොන කුමාරයාද? මහින්ද කුමරු. පළවෙනි සේන රජුගේ සහෝදරයා ආදිපාද කස්සප කුමාරය. මේ සටනින් මිය යනවා. එතකොට ආදිපාද කස්සප ඒ වගේම යුවරජු මහින්ද මියයාමෙන් පස්සේ පළවෙනි සේන රජුගේ පරාජයටපත් වෙලා මලේ දේශයට පැනලා නේ පස්සේදී ඇති කරගන්න එකඟතාවයක් මම තමයි නැවත අනුරාධපුරේ පාලනවලය ලබා ගන්න පළවෙනි සේන රජු නේ 10 මානවම්ම කුමරුට ලංකාවේ බලය ලබා ගැනීමට සේනාවක් ලබා දුන්නේ පල්ලව රජතුමා දෙවන නරසිංහ වර්මන් මිය. හරි. එතන පොඩි ප්‍රශ්නේ චූටි ප්‍රශ්නයක් වගේ තියෙනවා වගේ එකපාරට දැනනවා නේද? නිකන් එකපාරට බැලුවාම පොඩි ප්‍රශ්නයක් වගේ දැනෙනවා මොකක්ද? ඔව් සර් අපිට එතන වර්මන් කියන එක වර්ගුණ වර්මන් එක. ඔව් සර්. ඔයතනේ වර්ගුණ වර්මන් හිම වෙන්නත් ඒක තව එකක් තියෙනවා මොකක්ද දෙවන දැන් මතකනේ මේ මොයි මානවම්ම කුමාරයන්ට ලංකාවේ රජකම ගන්න පල්ලව රාජ්‍ය පාලක දෙන්නෙක් උදව් කරා පළමුවන නරසිංහ වර්මන් සහ දෙවන නරසිංහ වර්මන් නේද නේ එතකොට පළවෙනි එක්කෙන උදව් කළා ඒක සාර්ථක වුණේ නැහැ දෙවෙනි එක්කෙන උදව් කළා ඒක සාර්ථක වුණා ඒ නිසා අපිට ඒක වාක්‍ය දෙකම නිවැරදි ගන්න පුළුවන් හරිද ඒතර වාක්‍ය කටි වර්මන් කප්පල වරගුණ වර්මන් කියලා හැදුවට කමන්නේ නැද්ද කමන්නේ සර් එතන වර්මන් තමයි
දෙවෙනි සේන රජු ලංකාව පාලනය කරනකොට පල්ලව රාජ්‍ය පාලනය කළේ ශ්‍රී මාලසී වර්ණ. රාජ්‍ය උරුමය සඳහා ලංකාවේ අපේ දෙවෙනි සේන රජුගේ උදව්වක් ඉල්ලුවා කවුද? වරකුණ. දෙවන වරකුණ වර්ණ. නේ? දැන් දෙවෙනි වරකුණ වර්ණ කුමාරයා දෙවෙනි සේන රජුගේ උදව් ඉල්ලුවාම අපි කරේ උත්තර සේනාව යටතේ හමුදාවක් යව පාන. පල්ලව රාජ්‍යයේ ඒතකොට කුට්ටක සෙලවියාගේ හමුදා පල්ලව රාජ්‍යයට ගිහිලා මදුරාපුරයේ වටකර එළකල ප්‍රහාරෙකින් ශ්‍රී මාල ශ්‍රී වල්ලභ මිය ගියා. ඊට පස්සේ දෙවෙනි වරුණ වර්මන් කුමාරයා රජ වෙනවා. ඊට පස්සේ අර පළවෙනි සේන රජුගේ පා නේ ශ්‍රී මාල ශ්‍රී වල්ලභ ලංකාවෙන් අරන් ගිය වස්තුව නේ ඒහා සමාන තව වස්තුවක් පල්ලව රාජ්‍යයට තරගෙන අපි එක ගුණයට දෙගුණයක් කරන්න හදාගෙන ආවා. ලංකාවේ ඒ ආපේරණ සඳහන් කරලා තියෙන මොන සෙල්ලිපිද? අනුරාධපුරයේ තියෙන ඉරිපින්නියාව කියන සෙල්ලිපි. ඉරිපින්නියාව සෙල්ලිපි. ඉරිපින්නියාව සෙල්ලිපි. මම වේගෙන් වේගෙන් කියාගෙන යන්නේ නේ. ඒ ඉරිපින්නියාව සෙල්ලිපිය තියෙන කුට්ටක සෙනවිය ගැනනේ. එහෙමද? කුට්ටක සෙනවිය දානවා. කුට්ටක සෙනවිය ගැන තියෙනවා. සර් මේ ප්‍රශ්නේ කියලා තියෙන්නේ පාණ්ඩික කුමරුට පැමිණීම කියලා. මට තේරුණ නැහැ පොඩි. පාණ්ඩ්‍ය රාජ්‍යරමේ ලබා ගැනීම සඳහා ආධාර සේනාව ලබා ගැනීම අනුමනි නම් පාණ්ඩ්‍ය කුමරුට පැමිණීම කියලා එතන නෙවෙයි කරන්නේ පස්සෙනි පිටුවේක 10 වෙනි ප්‍රශ්නේ හොස් එසේ ප්‍රශ්නේ හරි ප්‍රශ්නේ එම්බි මේ වගේ එකක් තියෙනස මේ 13 වෙනි ප්‍රශ්නේ. ආ ඒකස තාම පටන් ගත්තේ නැහැ. තාම 13 ට කියන්නේ 10 අපරාද. ඔස්සේ යා කියන්නේ නැත්තේ මම සර් කියවන දෙවන වර්ගණ වර්මන් කියලා. ආ දැන් සර්ගේ හදවන දෙවන වර්ම නේ. අර ඇත්තනක් තියෙනවා වර්මන් කියලා. එයා සර් ඒක පටලවගෙන ඉන්න මං කියපේක. අපි ආ 11ට යමු 11. ඉතින් ස්ථනට අදාළ උත්තරේ ලියන්න තියෙන්නේ. ඒක පොඩ්ඩක් මේ ප්‍රශ්නේ බැලුව ගමන් ලේසි වුණාට මේ ප්‍රශ්නේ තමයි අමාරු. මේ 11 වෙනි එක විදේශ වෙළඳාමේදී වැදගත් පරායක් වළුයේ. ගොඩවාය. ගොඩවාය. දඹකොළපටුන. පරාය. ගොඩවාය. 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 උත්තරේ ගොඩවාය. උත්තරේ ගොඩවාය. උත්තරේ ගොඩවාය. හැබැයි දැන් මෙතන තියෙන දඹකොළපටුන කියන්නේ පරාය. කල්පිටිය කියන්නේ පරාය. ශ්‍රී ලංකාවේ දඹකොළ පටුන මාතොට ගෝකන්න ගොඩවාය වැනි වරායන් විදේශ වෙළඳාමේදී වැදගත් විය කියලා. වැදගත් විය එතන එහෙම කියනවා මෙන්න මෙහෙම කාරණයක් උතන තියෙනවානේ මට මතකයි පෙළපොතේ එකතැනක තියෙනව නේද ප්‍රධාන වරාය තුනක් දීලා මම ඉන්නේ 12 වෙනි පිටුවේ පෙළපොතේ 12 වෙනි පිටුවේ අන්තිම ඡේදය වෙනවා ඔව් සර් එතන තමයි එතන තියෙන්නේ වරායවල් හතරක් තියෙනවා සර් එතන තියෙනවා මාතොට මන්නාරම වරායයි ගෝකන්න ත්‍රිපුණාමල වරායයි ගොඩවාය හම්බන්තොට වරායයි දඹකොළ පටුන කන්කසන්තුරේ පිහිටි ඒක දොළොස්වෙනි පිටුවේ තියෙනවද ඔව් සර් තියෙනවා ශ්‍රී ලංකාවේ දඹකොළ පටුන කන්කසන්තුරේ පිහිටි මාතොට මන්නාරමේ පිහිටි ගෝකන්න ත්‍රිපුණාමලයේ පිහිටි ගොඩවාය හම්බන්තොට පිහිටි වැනි වරායන් විදේශ වෙළඳාමේදී ඒ කියන්නේ මේ අර මේ මැටි බඳුන් දෙක තියෙන තැනක් කියන්නේ මොකද? ඔව් සර්. පළවෙනියටම තියෙන වරාය. ඔව් දෙමින මම මගේ මංගාව තියෙන පෙළ පොත වෙන මෙතන. මෙතන මට මගේ ඔව් සර් එතන තමයි. ශ්‍රී ලංකාවේ මාතොට මන්නාරම ගෝකන්න ත්‍රිපුණාමලය ගොඩවාය ස
සර් අපේ තියෙන මාතොට නෙමෙයි මුලින් අම්බන්තොට පිහිටි වැනි ස්වභාවික වරායන් විදේශ වෙළඳාමේදී වැළඳිය යුතුයි සර් අපේ පොතේ දඹකොළ පටුනක් තියෙනවා ඔව් සර් ඔව් හරි මම කියනවා දැන් දඹකොළ පටුන කියන්නේ අපේ රටේ වරායන් දැන් සංගමිත්තා තෙරණිය සංගමිත්තා තෙරණිය ලංකාවට ගොඩ බහින්න කොහෙන්ද දඹකොළ පටුනේ දඹකොළ පටුනේ හරිද කල්පිටිය කියන්නේ වරායන් හරිද කල්පිටිය කියන්නේ වරායක් දඹකොළ පටුන කියන්නේ වරායක් අව සූකර තිත්ත කියලා තිබුණා ලංකා වටුන කියලා තිබුණා වරායවල් දැන් අද අද බලන්න අපේ රටේ අද අද දැන් ගාලු වරාය තියෙනවා නේ කොළඹ වරාය තියෙනවා හම්බන්තොට වරාය තියෙනවා ත්‍රිකුණාමල වරාය තියෙනවා ඔයි වරාය වලින් වඩා වැඩක් තියෙන වරාය මේ මොහොතේ ගාලු වරාය කොළඹ වරායනේ කොළඹ වරායනේ ගාලු වරාය කියන්නේ අවශේෂ වරායක් නේ වරායක් තමයි ප්‍රධාන වරායක් නෙමෙයි අනේ ඉතල බලන්නේ ගන්න අනුරාධපුර යුගයේ අපේ රටේ ප්‍රධානම වරාය මහපිට වරාය. හරි. එතන පොළොන්නර යුගයේදී ඇති ප්‍රධාන වරාය වෙන්නේ ගෝකාණතිත්ත වරාය. එතන මෙතන තියෙන වරායවල වලින් ගොඩවායයි, දමකොළ පටුනයි, කල්පිටියයි තියෙන්නේ. ඒ වරායවල තුනේ විශාල වෙන්නේ, වැදගත් වෙන්නේ, ප්‍රධාන වෙන්නේ ගොඩවාය වරාය. නේ? හැබැයි දැන් අතන බෙලපොතේ තියෙන කාර්ණෙත් එක්ක ළමයෙන් ගියොත් එහෙම මොනවද දඹකොළ පටුනට මොකද ඒතර ප්‍රධාන වැදගත් දෙයක් දීලා තියෙනවා නේ මොකද එහෙම වැදගත් දෙයක් දීලා තියෙනවා ප්‍රමාණේ බැලුවොත් වැදගත්කමින් බැලුවොත් දඹකොළ පටුන වරායට වඩා වැදගත් උනේ ගොඩවාය වරාය හරිනේ ඒක මම හද ප්‍රශ්නයක් නෙමෙයි දකුණු බලත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව අද ප්‍රශ්නේ ඒක වෙන වරායක් ගන්න නම් වඩා හොඳයි කියලා මට හිතෙනවා මොකද කරා නිකන් නැත්ත ළමයා මේක මෙහෙමයි අර එතරම් පාඩම් කරේ නැත්නම් අක්කාර ගොඩවායට ගහනවා දැන් වැඩිපුර පාඩම් කරලා තිබුණොත් ගොඩවායත් දඹ මේ දඹකොළ පොඩ හිර වෙනවා නේ ඒ වඩ අර පඬිතුන්ට ඒද යන තමාරුයි කියලා කියන උට හිර වෙල කල්පනා කරන්න හරිනේ ඒක අර ප්‍රධාන වරාය බලන්න ඊළඟට 10 නේ 12 දිවා රාත්‍රී සිය මවට උපස්ථාන කිරීමෙන් රජු බොහෝ සතුටට පත් වූ බව මහා වංශයේ සඳහන් වේ. හරිම ලේසියි. අටවන අග්ගබෝධි. අටවන අග්ගබෝධි. නේ අපි ඉදිරියට කතා කරපු කාරණයක් නේද? කොච්චර වැඩ රාජකාරී තිබුණත් රටේ රාජ්‍ය නායකයෙක් වුණත් තමන්ගේ මවට තමන්ගේ අත් දෙකෙන්ම අප උපස්ථාන කරන්න තරම් කාරුණික වෙච්ච යහපත් වෙච්ච වෙලාවද වෙච්ච පාරක්. නේ? මම ගත්තොත් මම ගොඩක් කලකට අපේ අම්ම බලන්නේ නැහැ මොකද වෙලාවක් නැහැ නේ වැඩ වැඩි එහෙම කියලා කියන දර මට මැජිරෝ කරන වැඩ දිනනවා නැහැ නේ එතකොට අටවෙනි අග්ගබෝධි රජුරෝ රජකම් කරන ගමුරු තමන්ගේ මමට උපස්ථාන කරලා තියෙනවා ඊටම හොඳ ආදර්ශවත් පාලකේ 13 පාණ්ඩ්‍ය රාජ්‍ය උරුමය ලබා ගැනීම සඳහා ආධාර සේනා ලබා ගැනීම අරමුණි නම් පාණ්ඩ්‍ය කුමාරයෙකු මෙරටට පැමිණීම එතකොට හරි දෙවෙනි වරුණ වරු දෙවෙනි වරුණ වරුමට එතකොට මේ රටේ පාලකය දෙවෙනි සේන යවන්නේ කුට්ටක සෙනෙවි කුට්ටක සෙනෙවි ෂොට් එක දෙන්නේ කාට ශ්‍රී මහන්සි ෂොට් එක දීලා නිකන් එන්නේ නැහැ අපෙන් අරගෙන ගිහුවේවයි එකට සමානව තවරන්. අපෙන් ගුලියක් අරන් ගියා නම් අපෙන් අරන් ගිය ගුලියයි එල් තව ගුලියයි ගුලි කිය. දෙක කරගෙන ගුලි වලින් හන්දේ. එහෙම ලියන්නේ අපෙන් ගුලියක් අරන් ගියා ඒ ගුලියයි එහෙම ගුලියකුත් අරන් ආවා කියලා ලියන්නේ නැපා. නේද? සමාන වස්තුවක් අපි අරගෙන. ඊට පස්සේ පාණ්ඩ්‍ය රාජ්‍ය අගනුවර වන්නේ මදුරාපුරේ පාණ්ඩ්‍ය රාජ්‍ය අගනුවර මදුරාපුරේ කුට්ටක සෙනවිය පහර දෙන්නේ මදුරාපුරේ වටට එහෙනම් මට ඩග්ගාල කියන්න තාංචිපුරේ නෙමෙයි කාංචිපුරේ නේද කාංචිපුරේ කියන්නේ කොහේ අගනුවරද කියලා කාංචිපුරේ කියන්නේ කොහේ අගනුවරද පල්ලව රාජ්‍ය අගනුවර මදුරාපුරේ හරි එහෙනම් කාංචිපුරේ කියන්නේ කොහේ අගනුවර
පල්ලවරාජ් පල්ලවරාජ් සර් තාංචිපුරේ ඒ සර් තාංචිපුරේනේ තාංචිපුරේ නෙමෙයි කාංචිපුරේ තාංචිපුරේ නෙමෙයි කාංචිපුරේ අගනුවර වෙන්නේ පල්ලවරාජ් එහෙනම් මට කියන්න පුළුවන් මේ අනිත් එකම තංජෝරේ චෝල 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 තංජෝරේ චෝල පොඩ ලියුම්දයක් අද මතක් කරනවා නේ තංජෝරේ චෝල රාජ්‍ය අගනුවර කාංචිපුරේ පල්ලව රාජ්‍ය මේ පල්ලව රාජ්‍ය අගනුවර මදුරා මදුරාපුරයේ පාණ්ඩ්‍ය රාජ්‍ය හරි සර් හරි 15 යන රුවන්වැලි සෑයේ අලංකාර රුවන්වැලි සෑයේ අලංකාර කිරීමට පළඳනාවකට අවශ්‍ය පබළු රෝමයෙන් ගෙන්නුවේ Batikabe Rajyuru. දැන් අපේ රටේ මධ්‍ය පාලනේ අපේ පරම ජනාධිපතිතුමා ඉන්නේ වර්තමාන ජනාධිපතිතුමා සාර්ථක නායකයෙක් ස්ථාවර නායකයෙක් නම් එයාට පුළුවන් ලෝකේ විවිධ රටවල් එක්ක තානාපති සම්බන්ධතා ඇති කරගන්න සම්බන්ධතා ගොඩනගන්න යම් වෙලාවක පාලකයා දුර්වලයි පාලකයා අකාර්යක්ෂමයි පාලනේ ස්ථාවර නැත්නම් එයාට බෑ විදේශ රටවල් එක්ක රාජ්‍ය තාන්ත්‍රික සම්බන්ධතා ගොඩනගන්න එයා කියන ඒවා අනිත් රටවල් පිළිගන්නේ නැහැ. එහෙම බැලුවහම බාතිකාබේ රජුගේ අපේ රටේ ඉඳපු දක්ෂ පාලකයෙක්. එයාගේ පාලනය රෝම රාජ්‍ය පිළි අරගෙන. ඒකද එයා තානාපති වරු යවල ඒ පබුරු දෙන්න ගන්නවා මෙහි උසරයක් ගන්න. 16 වෙනි ප්‍රශ්නේ පළමුවන විජේභා රජතුමා විසින් හිස්තන වෙත ලබා දුන් වරප්‍රසාද රැසක් ගැන පනා කඩුව තඹසන්නසේ සඳහන් වේ. බුද්ධ රාජ සෙනවිය නැත්නම් බුදල්නා සෙනවිය. ඒකද බුදල්නා සෙනවිය හරිනේ. බුදල්නා සෙනවිය හරි. බුද්ධ රාජත් හරි. නැත්නම් සිද්නාරු බිම් බුද්ධ රාජ. එවුනේ රටවැසියාගේ සුබ සාධනය ඇති කිරීම තුලාහාර දාන දීම දිලින්දන්ට සැලකීම හිස්තන රජතුමා ඉටු කළේ නිශ්ශංක මල්ල රජ දහනමය ශ්‍රී ලංකාව චෝල බලයේ නිදහස් කර ගැනීමට හිස්තන රජතුමා සමත් විජේබාහු මහා විජේබාහු නැත්තම් පළවන විජේබාහු මතකනේ පස්වෙනි මිහිඳු රජුරු අනුරාධපුරයේ පාලනය කරද්දී අපිට චෝල ආක්‍රමණ දෙකක් එල්ලුණා ඔව් සර් පළවෙනි රාජරාජගේ ආක්‍රමණයයි පළවෙනි රාජේන්ද්‍රගේ ආක්‍රමණය පළවෙනි රාජේන්ද්‍රගේ ආක්‍රමණය පරාජය කළා පළවෙනි රාජේන්ද්‍ර පරාජය කරලා රට චෝල පාලනය නිදහස් කරගන්නේ මහ විජේබාහු නැත්නම් පළවෙනි විජේබාහු. 20 යුනෙස්කෝ සංවිධානයේ විසින් ලෝක උරුමයන් 704ක් නම් කර ඇති අතර ඉන් ශ්‍රී ලංකාවේ පිහිටා ඇත. 6ක් ශ්‍රී ලංකාවේ තියෙනවා. හරි සර්. පැරණි අනුරාධපුර නගරයයි පැරණි පොළොන්නරුව නගරයයි තීගිරියයි ගාලකොටුවයි තඹුල් රජමහා විහාරයයි තලදා මාලිගාව සහ මහනුවර
නගරයයි. ලංකාවේ තියෙන ලෝක සංස්කෘති උරුම 2011 වර්ගීකරණය මත මතක ගන්න බෙලබොදින් 2011 නේද? 2011. ඔව් 2011 තමයි. ඔව් මේක වෙනස් වෙන්න පුළුවන්. දැන් අපි 2022 ඉන්නේ. තව වසර 11ක් ගිහිල්ලා මේ මේ සාධක වෙනස් වෙනවා. අපි ඔයගොල්ලෝ ලියන්න ඕන බෙලබොදේ තියෙන එක. හරිනේ? හරි සර්. අලුත් කාරණා ලියවොත් සීගිරියක් තියෙනවද? ඔව් සීගිරිය ලෝක සංස්කෘති උරුමයක්. 2011 නම් කළා දෙන්න. ඔයි නම් කරන ඒවා කාලේ කාලේ අයින් කරනවා අලුත් කරනවා ළමයි. නේ අලුත් අලුතෙන් ගන්නවා අයින් කරනවා එහෙම තියෙන එකේ කාරණා තියෙනවා. බලන්න මේ ප්‍රශ්න 20න් කීයක් හරි කියන්නේ? ඔක්කොම හරි සර්. ඔක්කොම හරි සර්. හොඳයි තාමයි නේ. ඒ කියන්නේ පාඩම් ටික පාඩම් දෙක වැඩි පාඩම් දෙකේ ප්‍රශ්න තිබුණේ එක ප්‍රශ්නයක් තිබුණේ තුන්වෙනි පාඩම. එතන මේ පාඩම් දෙකේ ටික ඔයගොල්ලෝ හොඳින් ග්‍රහණය කරගෙන තියෙන. සර් ලකුණු කීයද 20ටම හරිනම්? ගංගාවලු කියන ස්ථාන දෙකක් තියෙනවා. ඒක අමාරු නෑ. ඔක්කොම ලකුණු කරලා තියෙන්නේ අපිට තල වශයෙන් ගිහිලා උත්තරේ කියන්න තියෙන්නේ. නේ? ඉතින් හැබැයි මේක දැන් අමාරුයි මොකද සිතියක් ටිකක් බලලා නැත්තම්. සර්. ඔව්. සර් ඒක එකක් එන්නේ නෑ නේද? සිතියමේ වැඩිපුර තැනක් දීලා. ඔව් සර්. සිතියමේ හතක් තියෙනවා. ඔය අපි අමාරු දන්නේ නේද? නේ? එතන අපි වැරදිය ගන්න ලකුණු කරොත් සමහර විට ඔක්කොම නිවර්දිත වෙනවා හරි ඒ විභාගෙදී අපි අමාරු දාන කරන වැඩ අපි බොහොම පරිස්සම් වෙන්න ඕනේ ඒ වගේ වැඩවල ඉන්නේ බලන්න දැන් සමහර වෙලාවට ප්‍රශ්න වෙන වැරදිලා ගන්න ප්‍රශ්න ටික ගණන් කරන ස්ථාන තියෙන්නේ 6යි ලකුණු කරලා දෙනවා 7යි එහෙම වෙන්නේ මා අපි කලබල නැතුව අදාළ උත්තරේ හොයන බලන්න අනුරාධපුරය මෙතන තියෙන අක්ෂර වලින් අනුරාධපුරයට ගැලපෙන්නේ මොන අක්ෂරය C E C C අක්ෂරේ නේ දැන් කවුරු හරි මේකට A කියලා ලිව්වනම් අනුරාධපුරේ තියෙන A කියන අක්ෂරයක් කියලා ලිව්වනම් මොකද අපිට පැහැදිලි වෙන්නේ එයාට මේ අක්ෂරේ දකුණට බැහැ ජීවත් වෙන රට ගැන එච්චර අවබෝධයක් නැහැ කියලා නේ ඉතින් අනුරාධපුරේ තියෙන තැනයි ගාල්ල තියෙන තැනයි යාපනයේ තියෙන තැනයි චූටි නිකන් හරියටම තන නෙමෙයි තල වශයෙන් තියෙන ඉස්සවු ප්‍රදේශ මතක තියෙනවා නේ ඉතින් පොඩි පොඩි ගම්වල නගරවල නම් ගහුවොත් මං දන්නේ නැහැ නේද මොකක් හරි හොත ඔයාලා මක නගරයක් දීලා සර් ඒ නගරේ තියෙන කොහෙද කියලා මට සිද්ධ වෙනවා ඒක මුදිය පොතක් අරන් බලලා එහෙම පරීක්ෂා කරලා කියන්නේ අර පොඩි නිකන් ප්‍රධාන දේවල් මතක තියෙන්න ඕන ලා නිල්වරා ගඟ B B අක්ෂරේ නිල්වරා ගඟ මුහුදට වැටෙන්නේ කොහෙද නිල්වලා ගඟ ප්‍රසිද්ධ ගඟක්ද? එහෙමද? සමාල ගඟද? නෑ මං අහන්නේ මුහුදට වැටෙන්නේ. මුහුදට වැටෙන දැන්. මාතර දිස්ත්‍රික්ක. මාතර. මාතර ගියානන් ළමයි මාතර දින මහානාම පාලම කියලා පාලම. ඒකනික ලංකාවේ තියෙන ප්‍රසිද්ධ පාලමක් නේ මහානාම පාලම මාතර නගරෙම තියෙන්නේ. බස් නැවතුම් පොළ ආසන්නෙම තියෙන්නේ. ඒක තියෙන නිල්වලා ගඟ හරහා. ඔය ලංකාවේ පාර්ලිමේන්තුවේ ඉන්න මන්ත්‍රී කෙනෙක් මංගල සමරවීර කියලා. අර දින මේ මෑත කාලේ මිය ගියා කොරෝනා අසංගතයේ වෙලාවේ කොවිඩ් රෝගීන් මංගල සමරවීර මහත්තයා අපි අතරින් වෙන් වුණා. ඒ මංගල සමරවීර කියන එක්කෙනාට මම පොඩ්ඩක් අරු කරනවා එයා අන්තිම කාලේ හොඳ ප්‍රකාශයක් කරා මැරෙන්න ටික කාලෙක කලින්. අහලාද මේ ප්‍රකාශය මොකද්ද? ඇස්සේ කියන්නම් සංස්කෘතිය පුරුදු කරලා තියෙන්නේ වැඩි හිටියන්ට අපි වඳින්නෝ නේ ඉතින් අපි නිතරම අනුන්ට වැදගෙන වෙයි ඉන්නේ නේ
Tapi itu aja nggak perlu tuh ya nama, ikan pada pada sampan yang ini dagang mana ini, mana ini, nih, ini manggil sama orang mana, teki uaya teh, mandi nih, hamra mana ini uga, oke, mana mandi nih pak, nih, desa mana lagi, mana mandi nih orang, mandi nih orang ini, khati ini deh nih, mandi nih orang ini, sama yang mana pernah di uga ini, mandi nih orang, mandi nih ini deh gol lah, ikhlas nih sama gol lah, ada pun gol lagi. Demam juga, mandiin orangnya, anak kita itu guru, eh hari ini anak, daki na kantor mandiin nol naik kila, manggil sama orang rumah teki, ya bisa sih kok, desa panggat nih, mandiin nol naik, nih, desa panggat nih, kita ini kita jual budaya, nih, ini sama mama yang kita taruh taruh ya, anti mak kalau dia hari kiri bu, oh, ini prakarsa ya minimal, hari, kalau nila laga ke manggil, kalau dia manggil sama orang itu, tato damai, mana sama orang itu. Ya parlemen itu mantri orang ekpalai ini halal ni parlemen ini mana kerana ni, ini parlemen khadal lah. Itu na halu teri parlemen ada ni manggil sama orang ini mantri ya. Eke nama dah ni tata ke nama mahanama parlemen. Ini desa parlemen. Karena ni, ini pasti tripuna amale. I. I aksara. I tripuna amale. I aksara. Gokarna ditta. Ni tripuna amale ini wara ya. Gokarna ditta. Ini pasai mahatitta. D. D. Anuradhapura yuge lankavi pradhanama varaya mahatitta varaya. D aksare. Ini pasai poranda rupte. F. F. F aksare. Oye F aksare tiyana tanadamai tini parakrama samudre rotte dhirna. Parakrama samudre hadanne mahaparakrama bhaapurana rupte. Ini pasai gal. E. E aksara, E aksara. E aksara. E aksara. Terma ada, mama pantiya ke, dahai pantiya kere, dahai panti. Karena kau nama ini sidiya ini taniya malakulu karan orang meva kita. Mama dengen gal lagi ya lah. Lama ini sidiya ini gal lagi ya dan dompet kita lakukan. Tapi gal le nih. Mama gal le, nih gal le kau gal le natural dia ando nih. Galu nagare. Itu memang lama ini godak kaya ni, dahai mati lama. Godak kaya ni dal le lapuk dal le. Nee, tapi sama ni kiri mana tiada ni beda beri orang dama gal. Emu kiri orang ni kan? Beda beri orang dama gal ni kita boleh dal le boleh tak tiada. Nee, mangko ni beda beri orang dama gal ni, nee, dama gal ni orang beda beri. Dama gal ni beda beri. Lakukan itu berarti. Virala meik lakukan cara anak ni. Mahanuora betulah meik. Kita gal lah cara guna apa budaya di sama waktu itu pula. Hei mahanuora itu orang mahanuora orang ini nabe. Hei, ya mahanuora ini ada orang ini orang yang nak kerja di city ini mana orang yang kerja. Hari ni. Okay. Baru ni kia kia hari tu tu. Saya okok mahari. Okok mahari lakukan apa? Okok mahari lakukan apa? Saya kak wajah na lakukan apa hari ni? ඒ රූපයෙන් දැක්වෙන්නේ කුමක්ද? බීබිස්සක් දෙකේ බීබිස්ස බීබිස්ස මෙම නිර්මාණය කුමන කාර්යය සඳහා යොදා ගන්නා ලද්දේද? වී කල් තබා ගැනීමට සහ ආරක්ෂා කිරීමට තාන්නේ වඩා කිරීමට නේ? ඒයන් තනස්ස ආරක්ෂා කිරීමට එතෙන්ද වී කල් තබා ගැනීමට කියලා දැම්මා. Avi kata bagai ni, mana vi gabada kiri, mana vi araksa, vi gabada kiri, mana yang bagai dah sangat kurang thali ni. Abah ada ilang perasaan, tetapi kita gentle baran, ilang perasaan.
ඒක හින්දා තමස්ස කෙටි උත්තරයක් ලිව්වේ. ඔව්. පැරැන්නන් විසින් මෙවැනි නිර්මාණයක් කිරීමට හේතු මොකක්ද? සමාගා ලබා ගන්න පරිහරණය දන්නාත් එක් ආරක්ෂා සහිතව තැන්පත් වීම සඳහා යොදා ගන්නවන්නේ අර පිරිමැස්මෙන් පරිහරණය කළ යුතු නිසා. ඒකද අපි ලබා ගන්න වීස්පෙන්න නේද? පරිහරණය පරිභෝජනයේ සඳහා ගන්නාත් එක් ආරක්ෂා කර තබාගෙන. ඒකට V20 හදලා තියෙන්නේ V ආරක්ෂා කර තබාගෙන. V බෙස්යෙන් කරන කාර්යතර V ගබඩා කරනවා. නේද? V ගබඩා කරලා තියෙනවා ඒ ගබඩා කරපු V ටික ආරක්ෂා වෙනවා මේ. හරි නේ? ඔයාලා හරි දාගන්න ඕගොල්ලෝ පොල් පොල් ලියපු උත්තර හරි නේද? ටිකක් අර කල්පනා කරලා බලන්න දෙකටම ලියන්න බෑ V ගබඩා කිරීම V ගබඩා. නේ? ඒතර උත්තර දෙකක් වෙන්නේ නෑනේ. V 20ෙන් කරන්නේ V ගබඩා කරලා තියෙනවා. ඒකෙදි V ගබඩා කරා V වලට ආරක්ෂා වෙනවා. අපි නිකම්ම මේ විතරනකො අපි නිකම් මල්ලක වී ටිකක් දාලා වී ආරක් දිනන ගෙදර කැරකට ගහලා වී ටිකක් දැන් මේස ගොයන් ගැපුණා වී ටික මල්ලකට ගැටයක් ගාලා මුල්ලකින් තියලා තියෙනවා මාස 6-7ක් ගිහින් බලනකොට මොකද වෙන්නේ ගුල්ල ගහන ගුල්ල ගහලා තියෙන්නේ නේ එක වී ටික තියෙන මද නැහැ නේ මැස්ස බොලා නැත්තම් වී ටික වී වහලා තියෙන්නේ නේද ඒ කියන්නේ අපි වී ගබඩා කරලා තිබ්බා ආරක්ෂාවක් තිබුණේ නැහැ. හැබැයි V අටුවේ තිබ්බේ මෙන්නේ. V 20 තිබ්බා මේ ප්‍රශ්නවලට වෙන්නේ නැහැ. නැහැ. හරිනේ? ඒක උත්තර හරියට ගැටළු නැහැ නේද? හරි සර්. ඔව් ඊළඟ ප්‍රශ්නේ ඒ වගේ අවුලක් තියෙන. බලන්න ඊළඟ ප්‍රශ්නේ තේම පොඩි තියනවා නිකක්. එක පාට උත්තර දුන්නාම ඊළඟ එකේ උත්තරය එන්න තියලා. යාබද B රූපයෙන් දැක්වෙන්නේ කොහොමද? පරාක්‍රමබාහු රජමාලිගාව. පරාක්‍රමබාහු රජමාලිගාව. පරාක්‍රමබාහු රජමාලිගාව. මෙම නිර්මාණයේ පිහිටි ඓතිහාසික නගරය පොළොන්නරුව නගරය මේ කුමන පාලකයෙකු විසින් නිර්මාණය කරවන ලද්ද මහා පරාක්‍රමබාහු රජුසින් මහා පරාක්‍රමබාහු රජුසින් නේ දැන් පටන් ගන්න පළවෙනි එකේ උත්තරය ලියනවා පොළොන්නරුවේ මහා පරාක්‍රමබාහු රජමාලිගය දැන් අහන්නේ බී වලින් දැක්වෙන්නේ කුමක්ද අපි ලියන පොළොන්නරුවේ මහා පරාක්‍රම බරුදුගේ මාලිගය. ඒකට උඩ උත්තර ලියලා ඉවරයි. නේද? ඔව් සර්. උඩ උත්තර ලියලා ඉවරයි. ඒක නිසා මේ ඊතර ඕන රජමාලිගයක් කියලා දාන්න පුළුවන්. ඊට පස්සේ පොළොන්නරුව කියලා දාන්න පුළුවන්. මහා පරාක්‍රම කියලා දාන්න. හැබැයි අරම ලිව්ව කියලා වැරදි නෑ. ඒත් උත්තරේ නිවැරදි. සර් තුන්වෙනි එකට පළවෙනි පරාක්‍රම බාහු රජු විසින් නිර්මාණය කරන ලදී හරිද? හරි හරි හරි. මහා පරාක්‍රම බාහුද මහා පරාක්‍රම දෙනම එන්නේ මහා විජේ බව නැත්නම් පළවෙනි විජේ බව මහා පරාක්‍රම බව නැත්නම් පළවෙනි මහා එක මහා එක කියලා නේද නේද මහා කියලා දුන්නේ එක කිහිපයක් දැන් සාමාන්‍ය කෙනෙක් ඒ ටිකම සාමාන්‍ය අපි ගාන ගැමි වහරේ අම්මා සාමාන්‍ය නේද තාත්තා ආමන්ත්‍රණය කරනවා ගෙදර මහා එක කියලා කියන්නේ කොහොම මේ ගෙදර මහා එක කියලා එහෙම අහන්නේ නේද ඒ මහයෙක් කියලා කියන්නේ ඇඟින් මහතෙක් කියලා නෙමෙයි ගෙදර නුඹ මූලිකයක් සාමාන්‍ය භාවිත වචනයක් නේ හැමෝම හැමදැනම භාවිතා වෙන්නේ නැහැ නේද සමහර පැතිවල දැන් ඒක නාගරිකයෝ වල වෙනස් වෙනවනේ මේ පුතාලගේ තාත්තා නේ එහෙම කියනවානේ අම්මා පුතාලගේ තාත්තා කොහොමද පුතාලගේ තාත්තා එහෙම නේ ඒකේ ගෙදර එක්කෙනයි කියලා කියනවා නේ ඒ සමහර කට්ටිය කියන මිනිහයි කියනවා නේ කොහොම මේ මිනිහ ඇත්ද නැහැ එහෙම කියන්නේ එක එක පැතිවල ඉතින් භාෂාව වෙනස් වෙනවා ඒ ලොකු ප්‍රශ්න ඒවා හරි අපි යනවා ඊළඟට තෝරගෙන ලියන්න තියෙන ළමයි තෝරගෙන ලියන්න තියෙන මම හිතනවා ලොකු කෙනෙක් ලියන්න ඇති කියලා නේද දෙවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස අතීතයේදී මෙරට වැසියන් ජීවනෝපාය සඳහා යෙදුණු උත්ීන් තුනක් කෘෂි කර්මාන්තේ කර්මාන්ත වෙලඳාම කුසි කර්මාන්තය කර්මාන්ත වෙලඳාම කියලා ලිව්වත් හරියෝ වෙලඳාම සත්තු පාලනේ අන්න හරිනේ උෘතීන් නැත්නම් ගොවිතැන වෙලඳාම කර්මාන්ත සත්තු පාල අත අරම ලිව්වත් හරි නේද උෘති වෙලඳාම වෙලඳ උෘතිය උෘතිය ගොවිතැන උෘතිය සත්තු පාලනේ උෘතිය කර්මාන්ත නේ එතන ගොවිතැන
විලෙදාම කර්මාන්ත සත්ව පාලනය. හරිනේ? ඊළඟට excuse me sir. සර් මෙතන තියෙනවානේ පළමු ප්‍රශ්න අනිවාර්ය වේ තවත් ප්‍රශ්න හතරකට පිළිතර සපයන කියලා. අපි කැමති ප්‍රශ්න හතරකට ලියවට කමන්න නැ නේද කොටසේ? එහෙමද ලියන්න ඕනේ. එහෙමද ලියෙන්න ඕනේ. ඒ කියන්නේ 2 3 4 කියන 5 6 අරගොත් මේකෙන් ප්‍රශ්න හතරක් ලියන්න එහෙමද? ඒතර ප්‍රශ්න තියෙනවා මෙතන 2 3 4 කියලා ප්‍රශ්න 3යි 5 6 7 8. ඒතර දෙන ප්‍රශ්න ඔක්කොම ප්‍රශ්න හතක් තියෙනවා නේ. ප්‍රශ්න හතෙන් ලියන්න ඕනේ ප්‍රශ්න කීයක්? හතරයි ලියන්න. නේද අර අපිට මේ මෙලමුනේ තියෙන පඹේ ඉන්නේ මොනවද ඉරිකු නේද පඩේ ඉරිකු වගාවකනේ පඹේ ඉන්නේ ඇලි කටා නේද එතකොට පැල් රැකීම දඬු වැට සැකසීම ගිනිමෙල ගැසීම තමයි වඩාත්ම යෝග්‍යම උත්තරය එසේම අතීතයේ මෙරට වැසියන් කුමීන්ගේ හා කුරුල්ලන්ගේ වී වගාව ආරක්ෂා කර ගැනීමට අනුගමනය කරලද ක්‍රියාමාර්ග දෙකක් එතකොට මම අඳින සුදු පාට නිසා ඩග්ගාල ගියායි සර් ප්‍රමාණ ගියෝ සර් එකක් ගන්න. ඕගොල්ලෝ ගියා මේ මොනේනේ අපෝ රෙදි කොච්චර තෝර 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 මරනවා ඒක හරියන්නේ නැහැ ක්ලේ කඩේ වෙන කඩේකට නම් තෝර තෝර ආයනවානේ. හරිද? ඉතින් මම දැන්නේ උඩට අඳින සුදු ෂර්ට් එක ඉතින් මගේ මේ ඇගේ උඩ කොටස දර ඔයගොල්ලෝ දකින්නේ නේද? මම අඳින කළු පාට කලිසම. වෙන පාටවල අඳින්නේ නැහැ. කළු පාට කලිසමක් විතරයි අඳින්නේ. ඒක කලිසම් දෙකයි මගේ ඇඳුම් දාන තැන දිනේ ඇඳුම් දෙකයි තියෙන්නේ. එකක් මම නිතරම ඇඳගෙන ඉන්නවා අනිත් එක හොදලා වේලෙන්න දාලා තියෙනවා දැන් අද මේක හොදලා
හෙට උදේට අනිත් එක වැදලා දැන් යනවා. ඒතොර මේක අවුවේ වේලෙනවා. නේද? හෙට ඊට පස්සේ අනිත් කරගෙන මාරු. ඒතොර මට අල්මාරිය නම් අවශ්‍ය වෙන රෙදි දාලා තියන්න. පොඩි වැල්පටක් විතරයි ඕන වෙන්නේ. රෙදි වේලෙන්න දා. හරිද? සෑහෙන නේ පාන් කඩේකදී මේ ඇඳලා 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 අඳින්න බැරි වෙලා මෙහෙ ඉරනවානේ. අන්න පැත්තකට දාන්න පාන් කඩ. දැන් බුදුහාමුදුරුවෝ කිව්වා ඒ වගේ පාන් කඩ වුණාට පස්සේ ඒ පාරේක කොට්ටුර වහන්න ගන්න කිව්වා හරි කියලා දුන්නේ. ඊට පස්සේ ඒකේ කොට්ටුර වහන්න බැලන් ඊට පස්සේ පාපිස්සට ගන්න කිව්වා. පාපිස්සට අරන් ගන්න පස්සේ ඒක මේ අර මැටි ගහනකොට මේ අර වරිච්චිගේ වල මැටි ගහනකොට මැටිත් එක අවලත් කරලා මැටි වලට ගන්න කිව්වා. දැන් උපරිම ප්‍රයෝජන ගන්න. දැන් ඉස්සරහට එමු ගන්න මේ. ඇයි? හැම දෙයක්ම මිලයි. මම කොහොමද පොතක මිලයි කියන්නේ? පොතක මිල කියන්නේ නේ. දැන් පොත් පරිස්සම් කරන්න. සබන් උනත් පරිස්සම් කරනවා නම් ඉස්සරහ ගෙදරින් සබන් දැන් ගොඩක් ගන්න නැහැ. සුට්ටයි ගන්න. ඇයි? සබන් මිල කිහිල්ල. දැන් රුපියල් 70ට තිබුණු සබන් කැට දැන් රුපියල් 150යි 180යි. දැන් නිකන් ඔය ඉන්න ගම සබන් මේම අර ඉස්සර ගන්න ඕගොල්ලෝ නාන්න ගියාම කිරි පාටන සබන් ගන්න. ඇඟේ කිරි පාන ඇස් දෙක ගාව ඉතර පොඩ්ඩක් තියෙන. දැන් එහෙම සබන් ගන්න දැක්කොත් මුටි ගන්න. ඇගේ දරි කොහොමද? ටෙනිස් බෝලාගෙත් බෝල මේ ක්‍රීඩා උපකරණ මිල ගිහිල්ලා මිල ගිහිල්ලා මිල ගිහිල්ලා ක්‍රීඩා උපකරණ වලින් ඔකට දාන සපත්තු කුට්ට ගොඩාක් මිල ගිහිල්ලා තියෙන්නේ ඇඳුනොත් එහෙම නේ අනිත් ඒවාට සාපේක්ෂව හැම එකම මිල ගිහිල්ලා තියෙන නිසා හැමදේම පරිස්සමට පාවිච්චි කරන්න වෙයි ඉස්සරහ හරිනේ හොඳයි ඒව ඉතින් හොඳයි ළමයි අපි පරිස්සමට පාවිච්චි කරනවා කියලා අපි සරල වෙනවා නේද දැන් මම ගොඩ පයින් තමයි යන්නේ ගමන් බස් එක යන්නේ ගෙදර ඉඳලා හන්දියට යන්නේ පයි. හන්දියද ගෙදර එන්නේ පයි. නේ? කඩේට යන්නේ පයි. වෙන්ද? ඔකම බයිසිකලින් නේ වාහනේ යන්නේ දැන් පයි. ඒතර මිනිස්සු සරල වෙනකොට අපි පාරේ යනකොට වෙන්ද වගේ මේ ගමේ මිනිස්සු හම්බ වෙනවා. කොහොමද මාමේ නැන්දේ අයියේ අක්කේ ගොඩක් කාලෙක ඉන්නේ තෙල් ගැහුවද? එහෙම හන්නේ. දැන් ඉස්සරහනේ හම්බුනාමනේ කොහොමද? එහෙම දැන් හන තෙල් ගැහුවද? නේ? එහෙම නෑ නෑ එහෙම තමයි වෙන්නේ. ඒක හොඳයි නේ. නේද මේ අර පරණ ගමන අපි ආවේ මොකද කරන්නේ? අපතාව වෙනස්කම් ඇති වෙයි ඉස්සරහට නේද? බලමු අපි ඊළඟ ප්‍රශ්න බලමු. පුරාණ කාලයේ මෙරට වැසියන් සත්ත්ව පාලනයේ සිදු කළ ආකාරය පැහැදිලි කරන්න. මාස් කිරි බිත්තර ආදිය ලබා ගැනීමට හා ප්‍රවාහනය කෘෂිකර්මාන්තය ආදිය සඳහා යොදා ගැනීමට භාවිත කරයි. ඔව් අපි ඉස්සෙල් කියන සත්ත්ව පාලනය කියලා කියන්නේ මොකක්ද නේ? සත්ත්ව පාලනය කියන්නේ මොකද්ද? කිරි, බිත්තර, මස් ප්‍රවාහණය සහ කෘෂිකාර්මික කටයුතු වෙනුවෙන් සතුන් නිලය කර ඇති කිරීම සත්ත්ව පාලනය. මම ගෝ වේග වැඩි. නමුත් ඔය ලියලා දිනවනේ. අවසලුව. බිත්තර, මස් ප්‍රවාහණය, කෘෂිකර්මාන්තය වැනි දේ වෙනුවෙන් සතුන් නිලය කර ඇති කිරීම කුෂ්ඨමා මේ සත්ව බාර. ඊට පස්සේ කියන්නේ අපේ රටේ ප්‍රධාන වශයෙන් ඇති කරේ වුණාන් සතුන් වර ගවයන්, ගවයන්, කුලන්, කුකුලන්, එළුවන්. එළුවන්. ගවයන්, කුකුලන්, එළුවන්. අපි ගවය ඇති කරේ කිරි ලබා ගැනීම සහ පස්බු රස ලබා ගන්න. ඒ වගේම කෘෂිකාර්මික වලට ප්‍රවාහන කටයුතු වලට පොහොර ලබා ගන්න. අපි කුකුලන් ඇති කරේ මස්, මස් සහ බිත්තර ලබා ගන්න. එයාගෙනුත් පොහොර ගන්නත් පුළුවන් නේ ඊළඟට අපි එළුවල් ඇති කරා කිරි සහ මස් ලබා ගැනීම නේ ඒ ටික ලියුවාම ප්‍රමාණවත් ප්‍රවාහණයේදී භාවිත කළ ගවය අපි කර ගැල් ගොඩේ ගැල් මීයු එහෙම යන්න පුළුවන් ඉස්සර තමයි ලියලා තියෙනවනේ දෙක තව කතා කරන්න ඕනේ දැන් මේ උත්තරේ හරිද යන්නේ කිරි බිත්තර මස් ප්‍රවාහණය වැනි කටයුතු සඳහා සතුන් හීලෑ කර ගුවාශිතව ඇති කිරීම සත්ත්ව පාලනයයි. හරි. නේ? එතන එතන තව කොට කියන්න සත්ත්ව පාලනයේ යටතේ අපි මොන වගේ සතුන් ඇති කරේ? يعني ගවය ඇති කරා, කුකුල ඇති කරා, එළුව ඇති කරා. දැන් මල්ලිගේ සත්ත්ව පාලනය මගින් අතීත ජනයා මස් කිරි බිත්තර ආදියද ලබා ගනී. ඔවුන් වැඩි වශයෙන් ගවයන්, කුලන්, එළුවන් වැනි සතුන් ඇති කළේය. ගවයන් වැනි සත්ත්වන් කෘෂිකර්මාන්තය හා ප්‍රවාහණය වැනි කටයුතු වලට යොදාගත්තා මේ යොදාගත්තහ එහිදී ඔවුන් තවලම සඳහාද ඔවුන් යොදාගත්තේ නේ ඒ හොඳ උත්තරයක් දැන් වැඩිපුර ලියලා තියෙනවා විස්තරයක් කරන්න කියලා කියන්නේ
ඉතින් පොඩි විස්තර කරන්න වේලි පහක් හයක් අල්ලිය නේ මොකද ලකුණු දෙනවනේ එකට ලකුණු දෙන ලකුණු 35ක් දෙනවනේ ලකුණු 5ක් දෙන අඩුවානේ වාක්‍ය 5ක් නේ වාක්‍ය 5ක් බලයි ටීචර් දැන් ලකුණු 5ක් දෙන්න යනවා ඊළඟ ප්‍රශ්නෙට තුන්වෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස ශ්‍රී ලංකාව අතීතයේදී මෙලෙඳ සම්බන්ධතා පැවැත්වු රටවල් තුනක් නම් කර ඉන්දියාව පර්ෂියා රෝමය ඉන්දියාව චීනය පර්ෂියා රෝමය ඉන්දියාව පර්ෂියා රෝමය ඉන්දියාව හරි පුතේ චීන චීනය හරි අරාබි රටවල් පර්ෂියාව හරි අරාබි රටවල් අරාබි රටවල් මෙන්න ඒ අරාබිය ඉන්දියාව චීනය පර්ෂියාව අරාබිය රෝමය අග්නිදිග ආසියාතික රටවල් නේ අග්නිදිග ආසියාතික රටවල් එක රටක් නෙමෙයි අග්නිදිග ආසියාතික රටවල් එක එතනදී බුරුමේ තියෙනවා එතකොට තායිලන්තේ තියෙනවා වියට්නාමයේ තියෙනවා ලාඕසේ තියෙනවා රාමඤ්ඤ දේශය කියන්නේ පුතේ බුරුමේට අයිති වෙන්නේ අග්නිදිග ආසියාතික රට ඔබියන්මාර් ගේ බුරුමේ දැන් දැන් ගේ මියන්මාර් අහරි ඉස්සරව රාමාඤ්ඤ දේශයේ පස්සේ බුරුමේ දැන් මියන්මාර් එතකොට එතන චීනය ඉන්දියාව පර්ෂියාව අරාබිය රෝමය ඒ වගේව ලියන්න පුළුවන් ඊට පස්සේ විදේශ වෙළඳාම යටතේ මෙරටින් අපනයනය කරන ලද භාණ්ඩ වර්ග දෙකක් අපනයනය කරපු ඒවා අපනයනය කළ භාණ්ඩ වර්ග දෙක කුළුබඩු ඇතුන් ඖෂධ වටිනා දේව කුළුබඩු හරි ඇද්දත් ඖෂධ ඖෂධ මුතු මැණි හරි ඖෂධ ඖෂධ සමහර ඒවාදී වටිනා දේව වටිනා දේව හරි වටිනා දේව දැන් අපේ රටේ වටිනා දේවයක් කියනවා නේද අර ගොඩාක්ම දැන් අපේ රටින් පිටරටවල දැන් ඔය ලම්දේසි පෘතුගීසි ආපහු කාලවලදී ඒගොල්ලෝ අපේ රටින් අර ගොඩක් වටින දේව තමයි අරගෙන ගිහින්. වටින දේව. දැන් අපි දැන් නම් ගොඩක් වටිනවා කියන කොස් වගේ වන්නේ නේද? අනිත් දේවල් දැන් වටිනවා. ලී හරි මිලයි දැන්. නෑ. ගොඩක් මිලයි ලී. ඒවා ඉදිකිරීම් කටයුතු එහෙම කරනකොට ගන්නවා. දැන් අපේ දෙර අලුවලින් හදපු පෙට්ටකමක් තියෙන. නෑ. ලාබෙට අදුම මොනවක් කරත් මොනවාද බැටලුවා සර් අපේ ගෙදර කළුවර ලී වලින් හදපු පෙට්ටකමක් තියෙනවා පෙට්ටකමක් තියෙනවා සෑහනවට මොනවද නේද අපේ ගෙදර බංකුවක් තියෙනවා බංකුවක් තියෙනවා නේ කියන්නේ මොකක් හරක්ද අවුල්න්නේ නේද මේ ඔය දර මේ කරුවල ලීෙන් කරපු සමහර පෙට්ටකම් තියෙන එකේ අර මේ ගෝණන් වලින් නේද ගෝණන් නැත්තම් ඇද්දත් වලින් අර කරපු ලස්සන මල් වැල්ලෙන් සුදු පාටට දාලා තියෙනවා නේද සමහර ඒවා දැකලා තියෙන කළු පාට එකේ සුදු පාටින් තියෙන මල්වැ ඒ කරලා තියෙන කළු පාට සර් ඒකේ ලාචු වල අර හැඳුන් වලට දාලා තියෙන කිරි ගඳු වලින් හදපු සුදු පාට මලක් වගේ එකක් සුදු පාට මලක් වගේ ඒවා හරි නිර්මාණශීලී සහ ඉතා වටින ඒවා දැන් ඒ කියන්නේ පැරණි නිසා හැමතැනම නැහැ ඉතින් හදිස්සියෙන් දැනග තමයි දකින්න ලැබෙන්නේ හරි අපි යමු ඊට පස්සේ නේද ඊළඟ ප්‍රශ්නෙට විදේශ වෙළඳාමේදී වැදගත් මෙරට වරායන් දෙකක් ගොඩවාය මාතොට ගෝකන්න තිත්ත ගොඩවාය හා මාතොට ගෝකන්න තිත්ත ගෝකන්න තිත්තයි ගොඩවායයි මාතිත්තයි එහෙමනේ මාතොට මාතිත්ත කියන්නේ මන්නාරම ගෝකන්න තිත්ත කියන්නේ ත්‍රිකුණාමලය ගොඩවාය කිව්වේ හම්බන් ගොඩවාය මහාතිත්ත ගෝකන්න තිත්ත
තුන්වෙනි ප්‍රශ්න තුන්වෙනි කොටස පුතේ සර් මාතොට ගන්න බයිද මාතොට හරි මහා මාතොට කියන්නේ මහා තිත්ත කියන එක තමයි මාතොට මහා තිත්ත මාතොට වරාය කියන්නේ මහා තිත්ත වරාය මන්නාරම මන්නාරම දූපත නෙමෙයි ඒක වරාය මන්නාරය ගොඩවාය වරාය දෙකම ගන්න පුළුවන් ගොඩවාය වරාය පුළුවන් මහා තිත්ත වරාය පුළුවන් තම මාතොට වරාය තුන්වෙනි කොටස අතීතයේදී ශ්‍රී ලංකාව වෙනත් රටවල් සමග දියුණු වෙළඳාමක් සිදු කළ බව කරුණු දෙකක් මගින් පැහැදිලි කරන්න. බාතිකාවේ රජුවන්ට නිසා ලක්ෂණය සඳහා රෝමෙන් පබලුගෙන් දූ බව. හරියටම හරිනේ බාතිකාවේ රජු රුවන්වැලි සෑය අලංකාරය කිරීම සඳහා රෝමෙන් පබලුගෙන් වා ගැනීම. ඒක හරිම උත්තරයක්. තව එකක් ඒ වගේ එකක්. ඉනේ මූල අශ්වලින් ලංකාවේ තිබූ ශක්තිමත් නැව් පිළිබඳ වාර්තා හමු වීම ආනයනය කළ විදේශීය භාණ්ඩවල කොටස් මෙන්න විවිධ රටවලට ආශි වර්ග සහ එකක් හරි ඔව් සමන් ලිව්වේ පුරා විද්‍යා කැණීම් මගින් අතීතයේ මෙරටට ආනයනය කළ විදේශීය භාණ්ඩවල කොටස් මෙන්ම විවිධ රටවලට ආශි වර්ග සොයාගෙන ඇත ඊළඟ එකට බාතිකාබේ රජු විසින් රුවන්වැලි සෑය අලංකරණය කිරීම සඳහා සකස් කළ පළඳලාව සඳහා අවශ්‍ය පබළු ගෙන්වීමට රෝමයට දූතයන් යැවීම. හරි. උත්තර තුනයිනේ දීන ඔය දැන් ඒ දරුවා කිව්ව උත්තර දෙකයි. ඊට පස්සේ දීන්නේ අර මේ ශක්තිමත් යාත්‍රා ලංකාවේ තිබුණයි කියන කාරණේ. පඩිපේලිවල. පඩිපේලි සහිත නැවු තිබුණයි කියලා. චීනයේ. වරායවලින් හැම. චීන වරායවල තිබුණලු ලංකාවේ දෙන්නේ. තට්ටු සහිත පඩිපෙළ දිරන අනේ ඒ තුන ලියලා තිබුණා හරි තුන නෙමෙයි අහන්න කී දහන්නේ දෙකයි දෙකයි නයි සර් ඔව් දෙකයි අහන්නේ ඒ ඒ කාරණා තුනම දෙක මම යන දාතරේ ප්‍රශ්නේ හා සර් හා සර් අනුරාධපුර යුගයේ මෙරට පාලනය ගෙන ගිය රාජවංශ දෙක මෞර්ය හා ලම්බකරණ මෞර්ය හා ලම්බකරණ ලියන්නේ බරම මහින්ද රාජවංශ නැල්ලි කොටස නැහැ කියලා. රාජවංශ දෙකක් නේද? රාජ පෙළපත් දෙකක් ලම්බ කරන මෞර්ය පෙළපත සහ ලම්බ කරන. පණ්ඩුකාභය රජුගෙන් පසු ලංකාවේ බල පාලන බලය ලබා ගත්තේ කවුරුද? මුටසීවර. මානවම්ම කුමරු රජවීමට පෙර මෙරට දේශපාලන ශේෂ්ත්‍රයේ දක්නට ලැබුණු ලක්ෂණ දෙකක් අභ්‍යන්තර ගැටලුවක රටේ සාගර පාලනය බිහි නොවීම සටන් සඳහා රටේ සම්පත් විශාල ලෙස විනාශ වීම ඔව් අභ්‍යන්තර ගැටුම් නිසා රටේ ස්ථාවර පාලනයක් බිහි වුණේ නැහැ මේ දවස්වල වගේ රටේ ස්ථාවර පාලනයක් නැහැ ගැටුම් හැමදාම නේ ඊළඟ දෙවෙනි එක තමයි සටන් සඳහා රටේ සම්පත් විනාශ වීම මේදවස්වලත් එහෙම කියනවා නේද? අරදලකරෝ ජනාධිපති මන්දිරයට ගිහලා ඒකේ පඩිබල කඩලා ගුනේ. තරප්පු බල කඩලා මහා පොළාදියක් වගේ අසබර උසුලන්නේ. නේද? ළමයි මතකද මන් දන්නේ ඔයගොල්ලන් එතනදී තුවක්ක දෙකක් අරගෙන ගියලා තිබුණේ. ඔව් තුවක්ක දෙකක් අරන් ගිහලා ගිහලා කියන්නේ නේද? පස්සේ කියන එක දියවන්නාවේ තියලා වුණා කියලා කියනවා. ඔව් සර් පාලම යට තිබිලා අහමුස්ත පාලම ඇද යහංගලා මේ මං කියන එක නෙමෙයි. ඔයි දැන් මේ ජනාධිපති මේ මැදුරේදී විච්ච තරපු වෙල්ලේ කඩලා තිය දොරක් එහෙම කැඩිලානේ මිනිස්සු ගොඩක් යනකොට ඒවට හානි වෙනවනේ. නේද? දැන් අපේ ගෙදරකට ගියනකොට දැන් අපේ ගෙදර එක පාටම මේ මිනිස්සු දහස් ගණන් එක දිගට පොලිමේ නේද මිටි බැඳගෙන එන්න ගත්තොත් මේ දින දොර දැනෙයි මොකද වෙන්නේ? එතකොට දැන් ওই ආණ්ඩු කරන අය මහින්ද රාජපක්ෂල ඒගොල්ලෝ විපක්ෂී හිටියේ ආණ්ඩු පක්ෂී හිටි රනිල් වික්‍රමසිංහ අගමැති මෛත්‍රීපාල සිරිසේන ජනාධිපති කතානායක හරුල් ජයසිංහ ඔයගොල්ලෝ මතකද දන්නේ පාර්ලිමේන්තුවේ
එක වෙලාවකදී කතානායකගේ කුටුව ගැනීම. අර පාර්ලිමේන්තුවේ සවි කරලා තියෙනවනේ මේ කතා කරන මේ මයික් තියෙනවනේ. ඒ මයික් වයර් ඇදලා කැඩුවා. ওই മന്ത്രിවරු. නේ? ඒක මම හිතන්නේ මේ ජනාධිපති මන්දිරයේ තියෙන පඩිපෙළට වඩා වටිනවා පාර්ලිමේන්තුවේ ඇතුළේ සවි කරලා තියෙන මයික්. ඒක උඩ වටිනේ. ඒක ඇදලා අතියද කන්නද? නිකන් නෙමෙයි අර මේ මොනවද මිරිස් කුඩු ගැහුවානේ පාර්ලිමේන්තුව ඇතුළේ. ඇස් වලට මිරිස් කුඩු ගහලා මයික් අතට කුඩු පොළවේ ගහලා නේද? ඒක මතකයි සර්. නේ එන ජනතරයක් කරා. ඒක උඩ ඒ ඒකෙන් වෙච්ච හානිය. ඒ හානියද කවුරු වන්දි කිව්වේ? ඒත් අපි නේ එතන බෑ එතන ප්‍රශ්නේ තිබුණේ ඒ වැරද්ද කරපු කාටවත් දඬුවමක් දුන්නේ නෑ නේ පුටුව කැඩුවයි කියලා මයික් කැඩුවයි කියලා සයිබලට වන්දි ගත්තෙත් නෑ ඉරිය දැම්මෙත් නෑ දැන් තමයි ඉතින් අනේ මම දන්නෑ ඉතින් නේද මේ රටේ අපි කරොත් තමයි වැරදි ලොකු අය කරාට ඒ වැරදි නෙමෙයි දැන් පොඩි කමර ටික ටික තේරුම් ගන්න මොකද ඔයගොල්ලෝ අනාගතේ දෙනටි කන්දදායක වෙනවා සහ ඔබලගේ තාත්තලම් වලදී ওই කොහම වුණා ඡන්දේ දාන්න ගියාම පරණ පුදුතර දැන් දාන්නේ නේ ජම්මෙට වඩා පුරුද්ද ලොකෝ ඒක පොඩ්ඩ ඇඟිල්ල කරලා කියන්න නේ හතකතර අර මහින්ද පොඩ මතක් කරගෙන පොඩ වෙනස් කරගන්න බලන්න අපි අද ඉස්සරහට මොකක්ද මේ ප්‍රශ්නේ කිව්වේ මේ මට මතක නැද්ද කියලා ඒක පාට හතරවෙනි එකේ තුන්වෙනි ප්‍රශ්නේ හතරවෙනි එකේ තමයි දැක්කත් මානවම කුමරු බලයටපත් වීම මෙරට දේශපාලනේ තියාද අද කම් මොනවද කියලා අහනකොට එකක් තමයි දේශපාලන ස්ථාවර භාවයක් තිබුණේ සමාජ විශ්වාස සම්පන්නතාවය තිබුණා අර මේ කුලී හමුදා ගෙන්න ගත්ත නේද නේ දෙපාර්ශ්වයම ඉන්දියානු කුලී හමුදා ගෙන්වා ගැනීම නිසා මෙරට ඉන්දියානු හමුදාව හිටියා ඒක ලියනකොට තව ලියන්න පුළුවන් මොකද්ද සටන් සම්පත් විනාශන අපේ ආර්ථිකය අඩාල වෙනවා අපේ ආර්ථිකය විදවැටීම දැන් මේ දවස්වල නම් තියෙන්නේ ආණ්ඩුව සහ අරගලය අතර තියෙන ගැටම නිසා අපේ ආර්ථිකය අඩාල වෙනවා ආර්ථික අඩු වෙනවා ඕකේ දැන් රටේ සාම්ප්‍රදායික පරිපාලන තන්ත්‍රය නැවත පිහිටුවීම ඒ රටේ සාම්ප්‍රදායික පරිපාලන තන්ත්‍රය නැවත පිහිටුවීම කියන්නේ මානවම් රජුගේ සම්මේදේශ පන්න වැඩගස් දියෝ ඉතින් අහන්නේ මානවම්ම කුමරු පාලන බලයට පත්වීම මෙරට දේශපාලනීය ඉතිහාසයේ වැදගත්. උත්තරය වැරදි. ඒක උත්තරය වැරදි. මේ මෙතන අහලා තියෙන්නේ මානවම්ම කුමරු බලයට පත්වීම අපි කිව්වේ බලයට පත් වෙන්න කලින්. කලින් තිබිච්ච. මම මේක තමයි දන්නේ. ඒක තමයි බලයේ හතර දෙකේකට. මම ප්‍රශ්නයක් බලන්න. මේ මානවම්ම කුමරු බලයට පත්වීම මෙරට දේශපාලන වැදගත්. එකක් තමයි අර පුතාගේ ලොකඩ. රටේ දේශපාලන ස්ථාවර. රටේ දේශපාලන බලයේ ස්ථාවර වීම නේද? රටේ දේශපාලන බලය ස්ථාවර වුණා. එක දෙක රටේ සාම්ප්‍රදායික පරිපාලන. රටේ සාම්ප්‍රදායික පරිපාලන බන්ධය ඇතිකර. තුන උරුම ක්‍රමයේ මත උරුම ක්‍රමයේ මත රජකම උරුමය රජකම හිමිවීමේ සාම්ප්‍රදායික පිළිවෙතද නැවත ආරම්භ අනහරි රජකම උරුම ක්‍රමයට හිමිවීමේ ක්‍රමය ආරම්භ කරා නේ මට පොදින වචනේ මතක් වුණේ හරියටම ඒ කියන්නේ අපේ රටේ රජකම කියන එක ලැබෙන්නේ උරුම ක්‍රමයෙන් ඒක නැවත ආරම්භ කරනවා මානවම රජ වුණාට පස්සේ එතකොට රටේ දේශපාලන ස්ථාවර භාවයක් ඇති කරනවා සාම්ප්‍රදායික පරිපාලන දන්ත ඇති කරනවා උරුම ක්‍රමයේ මත රජකම හිමිවීම සාම්ප්‍රදායික පිළිවෙත ආරම්භ කරනවා. ප්‍රබුදා උත්තරේ කියන අපි ඔක්කොම වැරදි උත්තර ලියාගෙන නේද? වැරද්දල කියන්නේ. නේ? හම්බේ අන්තිම උත්තරේ කියන්නේ. සර් මං හිතුවේ හතරේ දෙවෙනි ප්‍රශ්නෙට උත්තරේ කියනවා. හතරේ දෙවෙනි. ආ හතරේ දෙකට තියෙන එක නේද? මානවම්ම කුම රජ වීමට පෙර මෙරට දේශපාලන හරි. උත්තර දෙකම කියවමු. හරි. පසුරින් යමු නේද? පහ. මධ්‍ය පාලනයේ ඉහළම පුජ්‍යලයා වූ රජුගෙන් ඉටුවිය යුතු කාර්යයන් තුනක් රටේ ඉතිහාස සාමය පවත්වාගෙන යාම හරි අධිකරණ කටයුතු මෙහෙවීම බාහිර හා අභ්‍යන්තර උදුරු වලින් රට ආරක්ෂා කිරීම ඔයාලගේ පෙර පොතේ 19 වෙනි පිටුවේ තියෙනවානේ නේද රටේ ඉතිහාස සාමය පවත්වාගෙන යාම බාහිර හා අභ්‍යන්තර සතුරු උදුරු වලින් රට ආරක්ෂා කිරීම මධ්‍යපාලනයේම ප්‍රාදේශීය පාලනවස් නිලධාරීන් පත් කිරීම රටේ ආර්ථික කටයුතු ඇසිරවීම හා අයබදු පැනවීම
අධිකරණ කටයුතු මෙහෙ ලියලා තියෙන හරිනේ මම ඉස්සරට යනවා ලංකාවේ බහුල වශයෙන් රජකම උරුම වීමේ ක්‍රම දෙකක් අන්තර පියාගෙන් පුතුට උරුම වීම වැඩිමහල් සහෝදරයාගෙන් පසු බාල සහෝදරාට රජකම උරුම රජකම හිමි පියාගෙන් පුතාට රජකම හිමි වීමයි වැඩිමහල් සහෝදරයාගෙන් පසු බාල සහෝදරයා රජ වීම රාජ්‍ය පාලනයේදී රජුට සහාය වූ නිලධාරීන් දෙදෙනෙක් යුවරාජු හරි සෑපයි මාපයි ගන්න පුළුවන්ද ඈපා මාපා තරිව ඈපා මාපා ඈපා කියලා මාපා කියන්නේ මහා අධිපාද යුවරාජු ඈපා කියලා කියන්නේ අධිපාද යුවරාජු හරි ඊපස්සේ තව එතනින් අද යුවරාජු තව මාධිපති ඒ සේනාපති මහාලේකක බණ්ඩාධාරීත් ඒ වගේම යුවරාජු සේනාපති මහාලේකක බණ්ඩාගාරික වගේ තමයි ඈපා මාපා හරි ඈපා මාපා ගත්තම මාපා කියන්නේ යුවරාජු මහාධිපති ඈපා කියන්නේ ආධිපති අනුරාධපුර රජ වූ සමාජ සුභ සාධනය සඳහා කළ සේවාවන් දෙකක් සඳහන් කරා. රටේ ආරක්ෂාව සැලසීම ආර්ථික සුභසිද්ධි ඇති කිරීම. නෑ, එතනින් නෙවෙයි උත්තරේ ගන්න. එතනින් නෙවෙයි උත්තරේ ගන්න. ඔයගොල්ලන්ගේ 22 වෙනි පිටුවේ වම් පැත්තේ අන්තිම ලේතින් ගන්න. එතන කියනවානේ 22 පිටුවේ වම් පැත්තේ අන්තිම ලේතින් කියනවා අනුරාධපුරයේ රජවරු සමාජ සුභ සාධනය ගැනද විශේෂ උනන්දුවක් දැක්වූහ. ඒ සඳහා උදාහරණ කීපයක් පහත දැක්වේ. දැක්කද? ඉතලක් තියෙනවා සර්. මොනවද? බුද්ධදාස රජතුමන් සෑම ගම්. බුද්ධදාස රජතුමා සෑම ගම් 10කටම වෛද්‍යවරයෙකු බැගින් පත් කොට වෙදහල් කරවීම. පළමුවන උපතිස්ස රජු අන්දයන් ආරෝගී සඳහා ආරෝග්‍ය ශාලා දානශාලා පිහිටුවීම. පළමුවනු උදේ රජු පොළොන්නරුව හා පදවිය ආරෝග්‍ය ශාලා පිහිටුව ඒවායේ නඩත්තුවට ගම්බිම් පිදීම. සිව්වන කස්සප රජු අසංගත රෝගීන්ට සාත්තුව පිණිස අනුරාධපුරයේ ආරෝග්‍ය ශාලා තනවා නගරයේ විදහල් පිහිටුවීම. අනහරි මට මේ අතව උත්තර අර දරුවගේ ප්‍රශ්න කොණ්ඩවන් කොණ්ඩවට්ටවන් ටැම්නි පිළේන පස්වෙනි කාශ. හරි සර් තෑන්ක් යූ සර්. පස්වෙනි කාශ. හතරවෙනි කාශම අහු වෙනවා නේද මට. ඊට පස්සේ අපි අනාපුතේ 6 වෙනි එකට පළවෙනි විජයබාහු රජු ගැන තොරතුරු ලබා ගත හැකි මූලාශ්‍ර දෙකක්. අනාකඩුව තඹසන්න සහ අඹගමුව ශිලා ලිපි. අනාකඩුව තඹසන්න සහරි. අඹගමුව ශිලා ලිපිය හරි. අඹගමුව ශිලා ලිපිය හරි. මහාවංශය හරි පළවෙනි විජයබාහු රජුගේ විදේශ ප්‍රතිපත්තියේ කැපී පෙනෙන ලක්ෂණ දෙකක් සඳහන් කරා අනාගතයේ චෝල ආක්‍රමණයන් වළක්වා ගැනීම සඳහා අවට රටවල් සමග වැඳ සම්බන්ධතා ගොඩනගා ගැනීම හරි චෝල ආක්‍රමණයන් වැළැක්වීමට එතුමා ඉන්දියාවේ චෝලයන්ට විරුද්ධ වෙනත් රාජ්‍ය සමග සම්බන්ධතා ඇති කරගත්තේ හරි නේ අනාගතයේ චෝල ආක්‍රමණය වළක්වා ගැනීමට අවට රටවල් සමග සම්බන්ධතා වුණා ගැනීම නේද උදාහරණයක් අර එයා තමන්ගේ නැගණිය මිත්තා කුමරිය පාණ්ඩ්‍ය කුමාරිට විවාහ කරලා දෙන්නේ ඒ වගේම රජතුමා කාලිංග වංශික තිලෝක සුන්දරී කියන කුමාරිකාව විවාහ කරගන්නේ අනාගතයේ රටට එල්ල වෙන්න පුළුවන් චෝල ආක්‍රමණ වලින් මේ රට බේර ගැනීම සඳහා අයිමනේ දූතිය උත්තරද කියන්නේ අනාගතයේ චෝල ආක්‍රමණයන් වළක්වා ගැනීම සඳහා අවට රටවල් සමග වැඳ සම්බන්ධතා ගොඩනගා ගැනීම චෝල ආක්‍රමණයන් වැළැක්වීමට එතුමා ඉන්දියාවේ චෝලයන්ට විරුද්ධ වෙනත් රාජ්‍ය සමග සම්බන්ධතා ඇති කරගත්තේ. සම්බන්ධතා ඇති කරගත්තා. අනිත් ළමයි කියලා ගන්න පුළුවන් නේද? අපේ මොනින් බලන්න. ඔයගොල්ලෝ පෙළ පොත ගත්තොත් පෙළ පොතේ 27 වෙනි වීඩියෝ තියෙන පුතේ. 27 වෙනි 27 තියෙන විජේ බාරතුගේ විදේශ ප්‍රතිපත්තිය. තව තියෙනවා දූත වුමාරු වන්නා තෑගි භෝගය වම බටහිර වානුක රාජවංශයේ එහෙම ඉස්සර තියෙනවානේ. ඒව ලියන්න පුළුවන්. ලංකාවේ ආර්ථික සහ ශාසනික උන්නතියට කටයුතු කිරීමට බුරුමය සමග විදේශ සම්බන්ධතා ගොඩනගා ගැනීමට කටයුතු කිරීම. ඔව්. මම ඊළඟ ප්‍රශ්නේ යනවා.
විජේ බාවලතුගේ ආගමික සේවාවන් තුනක්. පළවෙනි විජේ බාවලතුගේ චරිතයෙන් ඔබට ගත හැකි ආදර්ශ දෙකක්. අවංක බව උතුම්ගුණ සැලකීම තමාගේ රටේ ආරක්ෂාවට ප්‍රමුඛතන දීම ළමා කාලයේ සිට අභියෝග රසත් ජය ගනිමින් රටට විශාල සේවයක් ඉටු කිරීම හා කෘතුගුණ සැලකීමේ ගුණය ඊට පස්සේ අර විජේ බාලතුගේ ආගමික සේවාව. බුරුම රටින් භික්ෂුන් වැඩම උපසම්පදා යරි පිහිටවීම, පොළොන්නරුවේ තෙමහල් දළදා මන්දිරය ගොඩනැගීම, අනුරාධපුරයේ වැඩහා රුහුණ පෙර විහාර ප්‍රතිසංස්කරණය, තෙමහල් දළදා මන්දිරය ගොඩනැගීම. අනුරාධපුරයේ සහ රුහුණේ තිබුණු පැරණි පෙර විහාරස්ථාන ප්‍රතිසංස්කරණය කළා. ශ්‍රී පාදයට යන මාර්ගය ප්‍රතිසංස්කරණය කර එම ස්ථානයට ගම්බිම් පූජා කරමින් බුරුමෙන් උපසම්පදාව ගේනවා පොළොන්නරුවේ තෙමහල් දළදා මන්දිරය ගොඩනැගීම. අද දැනුම හත් වෙනි ප්‍රශ්නේ මහා පරාක්‍රම බලතුගේ පියා සහ මව නම් කරා. කවුද පියා? පියා මානාභරණ රජු මව. පළවෙනි මානාභරණ පළවෙනි මාන. පළමු මානාභරණ මව රත්නාවලී විසින් පියා පළවෙනි මානාභරණ මව රත්නාවලී මව රත්නාවලී ලියපොකට සීසී දිනනට අපුරනේ හරිනේ පියා පළවෙනි මානාභරණ මව රත්නාවලී ඊළඟට ඒ පෙරත්මේ පෙරකුම් කුමරා උපන් ස්ථානයේ ඉදිකර ඇතැයි සැලකෙන චෛත්‍ය දැදිගම කොටවෙහෙර චෛත්‍ය දැදිගම කොටවෙහෙර නැත්නම් දැදිගම සූතිකර චෛත්‍ය දැදිගම කොටවෙහෙර දැදිගම කොටවෙහෙර රාජ්‍ය උරුමේ සංකේතය වන දළදා වහා පාත්‍රා ධාතුව ලබා ගැනීම සඳහා අපරාක්‍රම බව රජු සටන් කළේ කා සමග මහා පරාක්‍රමබාහු රජු ආර්ථික සංවර්ධනය සඳහා දත් ක්‍රියාමාර්ග දෙකක් සඳහන් කරයි. පස්දුන් පෝරලේ වගුරුබිම් සංවර්ධනය කර කෘෂිකර්මාන්තයට යොදා ගැනීම. හරියටම හරි. පස්දුන් පෝරලේ වගුරුබිම සංවර්ධනය කරලා කෘෂිකර්මාන්තයට යොදා ගන්න. මහවැව් 163ක් හා ඇල මාර්ග 3910ක් කරවි. මහවැව් 163 ඇල මාර්ග 3910යි ඉදිකිරි. හරි. තව උන්ට ලියන්න පුළුවන් අර දැදුරුවේ තුන්තරකින් හරස් කරලා මතකද? නේ? දැදුරුවේ අපි හරස් කරානේ සූකර නිච්චරයි කොට්ටබද්දයි දෝරදක්කිතයි. නේ? දැදුරුවේ සංවර්ධනය කිරීම සේ පරාක්‍රම සමුද්‍රය හදපු වැවතුන එකතු කළ එරබදු වැව තෝපා වැව දඹුඩුළු වැව ඒක ලියන්න. තෝපා වැව එරබදු වැව සහ දඹුඩුළු වැව එකපද්ද කරලා පරාක්‍රම සමුද්‍ර දිගේ. හරි. හරි දැන් නිදිමතින් ඉන්නේ නේ. දැන් නිදිමත කියලා ඉන්නේ. ඒ වෙනද අපි මෙතන නතර කරමු දැන්. ස්කෝලේ යන්න අයිති ස්කෝලේ යන්න ඉතින් දැන් පිට ගහපස්. නේ? තව එකක් බලමු අපි මේ මේ ප්‍රශ්න බලන්න. මහා පරාක් නිශ්ශංක මල් රජු තම රාජ්‍ය කාලයේදී මුහුණ දුන් අභියෝග දෙකක්. තමා කාලිංග වංශිකයෙකු වීම. තමන් කාලිංග වංශිකයෙකු වීම. හරි. පාණ්ඩ රාජ්‍ය බලවත් වීම වැළැක්වීම. පරාක්‍රම බාහු රජතුමාගේ පාණ්ඩ රාජ්‍ය බලවත් වීම අවනතව තිබීම රජු. පරාක්‍රම බලවත්ගේ දක්ෂ සෙන්පතිය අවනතව තබා ගැනීම. රුහුණේ තම් බලය පවත්වා ගැනීම. රුහුණේ මුදේ. රුහුණේ තම් බලය පවත්වාගෙන යාම. රුහුණේ රුහුණේ තම බලය පවත්වාගෙන යන රුහුණේ තම බලය පවත් එහෙමද ඔව් සර් රුහුණේ තම බලය පවත්වාගෙන යාම
කාලිංග වංශිකයේ කුමීම මහා පරාක්‍රම බාහුවේ දක්ෂ සෙන්පතිය නමනත කර ගැනීම පාණ්ඩ්‍ය වංශිකයන් බලවත් වීම වළක්වා ගැනීම ජනතාවගේ සිත දිනා ගැනීමට බොහෝ දේ සිදු කිරීම තව එක ප්‍රශ්නයක් ඉදිරියට මම ඒක කතා කරන්නේ නැහැ මොකද ඒකත් තාම මාඩම සාකච්ඡා කරලා ඉවර නැති නිසා අනේ දැන් මේ වගේ නිතරම ප්‍රශ්න පත්‍ර පොඩක් කරලා බලන්න මුදී පරණ පාඩම් දෙක මතකද කියලා මොකද ඒක අහත අපිට ඇහෙන්නේ නැති පොර පාඩම් අයියේ වහිනවා මම ගන්න පොඩක් සම්බන්ධ කරා අනේ ඒක සංකල කර ඔව් සර් ජියෝග්‍රැෆි ක්ලාස් එක පටන් ගන්න අනිවාර්යෙන් මම දැන් මේ මේ මම දැන් ගියතර අදා පුතාම කතා කරලා ඉවෝ මේ පාඩම කරපු කියලා නේද මේ මොකද පළවෙනි පාඩම අපි මම හැමදාම කියලා බොරු කාරය කියලා මම දැන් ඇදී ඇදී ඉන්නේ නේද දැන් පළවෙනි පාඩමේ අර තියෙන ඕගොල්ලන්ගේ දැක්කම ළමයි අමාරුයි කියලා මට පන්ති ගලක් කියනවා දැන් මට කතා කරලා මේ අර ප්‍රවණය පරිප්‍රවණය මේ ආනාද සමකය කරකටක නිවර්තන මකර නිවර්තන මේ අක්ෂාංශ දේශාංශ වෙනම කරන්න බැරිද එහුනේ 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 සර් වෙනම වෙලාවක් දාලා කරන්න බැරිද එහෙනම් බල වෙනම වෙනම දැන් දැන් මේකේ අර සමහර ළමයි ඉන්නවනේ වෙනම ඒක Google විද්‍යාව කරන්නේ නැති අපේ මේ ඉංග්‍රීසි මීඩියම් කරන අය නේද මම මෙහෙම කරලා දැම්මොත් ඔයාලා මට ගැටිවොත්ද කියලා කියන්නේ මම දැන් මේ හිතන් ඉන්නවා කරගන්න වෙලාවක් නැති බස තියන්නේ මම පාඩම කරලා රෙකෝඩින් එකක් ඕවලුන නමුත් ඒක බලලා පොඩක් හරියන්නේ නැහැ ඒක හරි කමක් නැහැ සර් ප්‍රශ්න තියෙන ඔව් වෙලාවම මේ ප්‍රශ්න තියෙන මොකක් කරනවද දැන් මම මේ කරන්නේ මේ ලයිසන් එක කුමාරසේක ලයිසන් එකෙන් කරන්නේ අවුරු එකම ලයිසන් එක මම කරන්නේ ඉස්සර මගේ කරා දැන් ගානක් කැපනවා එකට ඒ නිසා මම කරන්නේ සර් එකකින් පොඩ්ඩ දැන් දැන් අර මම කරනවා අපේ නිශාදි මිස් කරනවා නේ එහම ගොඩක් කට්ටිය කරනවා නේද මට දැන් හෙට කියන්නේ හෙට මට ගන්න බෑ ඒක අනිවාර්යෙන් මේ මේ ලයිසන් එකෙන් අවුරු ක්ලාස් එක කරනවා හරිනේ එහෙම ගැටලුවක් තියෙන හෙට 3 ඉඳලා 9 වෙනකම් මේ ලයිසන් එකේ මන් දීපයි. ආ අනිත් දවස්ත් එහෙම. ඊළඟ දවස්ත් එහෙම. මෙතන ගන්න තමයි මට වෙලාවක් තියෙනවා රැන්ඩ ගන්න පුළුවන් වෙලාව. මේ බල මං ඉස්සෙල්ලා මෙමෙ මම එක කරලා දාලා බලන්න. ඒක බල්ලිදෙල්ලා මතක කර මොකක්ද ඒක තේරෙනවද නැත්ද ඒක අපිට මේක පොඩ විනාඩි පහක් කරලා කතා කරමු නේ. ඔය අපි එහෙනම් හද නතර කරමු. හැමෝටම සුභරාත්‍රියක්. පරිස්සම්. I will answer. Good night. Thank you, sir. Thank you, sir. Good night, sir. Bye.